एकादशक निपात। नमो तस्य भगवतो अरहतो सम्मा संबुद्धस्य। निश्चय वाग्गो किमाथ्य सुत्तं एवं मे सुतं एकं समयं भगवा सावत्थियं विहरति जेतवने अनाथ पिंडिकस्स आरामे। अथको आयस्मा आनंदो येन भगवा तेनुपसंकमी उपसंकमित्वा भगवन्तं अभिवादित्वा एकमंतं निसीदि। एकमंतं निसिन्नोखो आयस्मा आनंदो भगवन्तं एतदवोचे। किमत्थियानि भन्ते कुशलानि शीलानि किमानि संसानीति। अविप्पटिसारत्थानि खो आनंद कुशलानि शीलानि अविप्पटिसारानि संसानीति। अविप्पटिसारोपन भन्ते किमत्थियो किमानि संसोति। अविप्पटिसारोखो आनंद पामोज्जत्थो पामोज्जानि संसो। पामोज्जं पन भन्ते किमत्थियं किमानि संसन्ति। पामोज्जं खो आनंद पीतत्थं पीतानि संसं। पीतिपन भन्ते किमत्थिया किमानि संसाति। पीतिखो आनंद पश्चद्दत्था पश्चद्धानि संसा। पश्चद्धिपन भन्ते किमत्थिया किमानि संसाति। पश्चद्धिखो आनंद सुखत्ता सुखानि संसा। सुखं पन भन्ते किमत्थियं किमानि संसन्ति। सुखं खो आनंद समाधत्तं समाधानि संसं। समाधि पन भन्ते किमत्थो किमानि संसोति। समाधिखो आनंद यथाभूत ज्ञान दर्शनत्थो यथाभूत ज्ञान दर्शनानि संसो। यथाभूत ज्ञान दर्शनं पन भन्ते किमत्थियं किमानि संसन्ति। यथाभूत ज्ञान दर्शनं खो आनन्दे निब्बिन्दनत्थं निब्बिदानि संसं। निब्बिदापन भन्ते किमत्थं किमानि संसाति। निब्बिदाखो आनंद विरागत्था विरागानि संसा। विरागोपन भन्ते किमत्थो किमानि संसोति। विरागोखो आनंद विमुक्ति ज्ञान दर्शनत्थो विमुक्ति ज्ञान दर्शनानि संसोति। इतिखो आनंद कुशलानि शीलानि अविप्पटिसारत्थानि अविप्पटिसारानि संसानि। अविप्पटिसारो पामोज्जत्थो पामोज्जानि संसो। पामोज्जं पीतत्थं पीतानि संसं। पीतिपश्चद्दत्था पश्चद्धानि संसा। पश्चद्धि सुखत्था सुखानि संसा। सुखं समाधत्थं समाधानि संसं। समाधि यथाभूत ज्ञान दर्शनत्थो यथाभूत ज्ञान दर्शनानि संसो। यथाभूत ज्ञान दर्शनानि बिन्दत्थं निब्बिदानि संसं। निब्बिदा विरागत्था विरागानि संसा। विरागो विमुक्ति ज्ञान दर्शनत्थो विमुक्ति ज्ञान दर्शनानि संसो।
इतिको आनंदे कुसलानि सीलानि अनुपुब्बेन अग्गाय परेंतीति। न चेतना करणीय सुत्तं सीलवतो भिक्कवे सील संपन्नस्तन चेतनाय करणीयं अविप्पटिसारो मे उपपद्यतो ति धम्मताखो एसा भिक्खवे यं सीलवतो सील संपन्नस्त अविप्पटिसारो उपपद्यति। अविप्पटिसारिस्स भिक्खवे न चेतनाय करणीयं पामोज्जम्मे उपपद्यतो ति धम्मता एसा भिक्खवे यं अविप्पटिसारस्स पामोज्जं उपपद्यति। पमुदितस्स भिक्खवे न चेतनाय करणीयं पीतिमे उपपद्यतो ति धम्मता एसा भिक्खवे यं पमुदितस्स पीति उपपद्यति। पीतमनस्स भिक्खवे न चेतनाय करणीयं कायो मे पस्संभतो ति धम्मता एसा भिक्खवे पीतमनस्स कायो पस्संभति। पस्सद्धकायस्स भिक्खवे न चेतनाय करणीयं सुखं वेदयामीति धम्मता एसा भिक्खवे यं पस्सद्धकायस्स सुखं उपपद्यति। सुखिनो भिक्खवे न चेतनाय करणीयं चित्तं मे समाधीयतो ति धम्मता एसा भिक्खवे यं सुखिनो चित्तं समाधीयति। समाहितस्स भिक्खवे न चेतनाय करणीयं यथा भूतं पजानामि पस्सामीति धम्मता एसा भिक्खवे यं समाहितो यथा भूतं पजानाति पस्सति। यथा भूतं भिक्खवे जानतो पस्सतो न चेतनाय करणीयं निब्बिन्दामीति धम्मता एसा भिक्खवे यं यथा भूतं जानं पस्सं निब्बिन्दति। निब्बिन्नस्स भिक्खवे न चेतनाय करणीयं विरज्जामीति धम्मता एसा भिक्खवे यं निब्बिन्नो विरज्जति। विरत्तस्स भिक्खवे न चेतनाय करणीयं विमुत्तिज्ञानदर्शनं सच्चिकरोमीति धम्मता एसा भिक्खवे यं विरत्तो विमुत्तिज्ञानदर्शनं सच्चिकरोति। इतिको भिक्खवे विरागो विमुत्तिज्ञानदर्शनत्थो विमुत्तिज्ञानदर्शनानि संसो निब्बिदा विरागत्था विरागानि संसा यथा भूतज्ञानदर्शनं निब्बिन्दत्तं निब्बिदानि संसं समाधि यथा भूतज्ञानदर्शनत्थो यथा भूतज्ञानदर्शनानि संसो सुखं समाधत्तं समाधानि संसं पस्सद्धि सुखत्ता सुखानि संसा पीति पस्सद्धत्था पस्सद्धानि संसा। पामोज्जं पीतत्थं पीतानि संसं अविप्पटिसारो पामोज्जत्थो पामोज्जानि संसो कुसलानि सीलानि अविप्पटिसारत्थानि अविप्पटिसारानि संसानि। इतिको भिक्खवे धम्मा च धम्मे अभिसन्दिन्ति धम्मा च धम्मे परिपूरिन्ति अपारा पारंगमनायाति।
පඨම උපනිෂ සුත්තං දුස්සීලස්ස භික්කවේ සීල විපන්නස්ස හතු උපනිෂෝ හෝති අවිප්පටිසාරෝ අවිප්පටිසාරේ අසති අවිප්පටිසාර විපන්නස්ස හතු උපනිසං හෝති පාමොජ්ජං පාමොජ්ජේ අසති පාමොජ්ජ විපන්නස්ස හතු උපනිසා හෝති පීති පීතිය අසති පීති විපන්නස්ස හතු උපනිසා හෝති පස්සද්ධි පස්සද්ධිය අසති පස්සද්ධි විපන්නස්ස හතු උපනිසං හෝති සුඛං සුඛේ අසති සුඛ විපන්නස්ස හතු උපනිසෝ හෝති සම්මා සමාධි සම්මා සමාධිම්මි අසති සම්මා සමාධි විපන්නස්ස හතු උපනිසං හෝති යථා භූත ඥාන දස්සනං යථා භූත ඥාන දස්සනේ අසති යථා භූත ඥාන දස්සන විපන්නස්ස හතු උපනිසා හෝති නිබ්බිදා නිබ්බිදාය අසති නිබ්බිදා විපන්නස්ස හතු උපනිසෝ හෝති විරාගෝ විරාගේ අසති විරාග විපන්නස්ස හතු උපනිසං හෝති විමුක්ති ඥාන දස්සනං සේයථාපි භික්කවේ රුක්ඛෝ සාඛා පලාස විපන්නෝ තස්ස පපටිකාපින පාරිපූරිං ගච්ඡති තචෝපි පෙග්ගුපි සාරෝපින පාරිපූරිං ගච්ඡති ඒවමේව කෝ භික්කවේ දුස්සීලස්ස සීල විපන්නස්ස අතුපනිසෝ හෝති අවිප්පටිසාරෝ අවිප්පටිසාරේ අසති අවිප්පටිසාර විපන්නස්ස අතුපනිසං හෝති පාමොජ්ජං අතුපනිසං හෝති විමුක්ති ඥාන දස්සනං සීලවතෝ භික්කවේ සීල සම්පන්නස්ස උපනිස සම්පන්නෝ හෝති අවිප්පටිසාරෝ අවිප්පටිසාරේ සති අවිප්පටිසාර සම්පන්නස්ස උපනිස සම්පන්නං හෝති පාමොජ්ජං පාමොජ්ජේ සති පාමොජ්ජ සම්පන්නස්ස උපනිස සම්පන්නා හෝති පීති පීතියා සති පීති සම්පන්නස්ස උපනිස සම්පන්නා හෝති පස්සද්ධි පස්සද්ධියා සති පස්සද්ධි සම්පන්නස්ස උපනිස සම්පන්නං හෝති සුඛං සුඛේ සති සුඛ සම්පන්නස්ස උපනිස සම්පන්නෝ හෝති සම්මා සමාධි සම්මා සමාධිම්මි සති සම්මා සමාධි සම්පන්නස්ස උපනිස සම්පන්නං හෝති යථා භූත ඥාන දස්සනං යථා භූත ඥාන දස්සනේ සති යථා භූත ඥාන දස්සන සම්පන්නස්ස උපනිස සම්පන්නා හෝති නිබ්බිදා නිබ්බිදාය සති නිබ්බිදා සම්පන්නස්ස උපනිස සම්පන්නා හෝති විරාගෝ විරාගේ සති විරාග සම්පන්නස්ස උපනිස සම්පන්නං හෝති විමුක්ති ඥාන දස්සනං සේයථාපි භික්කවේ රුක්ඛෝ සාඛා පලාස සම්පන්නෝ තස්ස පපටිකාපි පාරිපූරිං ගච්ඡති තචෝපි පෙග්ගුපි සාරෝපි පාරිපූරිං ගච්ඡති ඒවමේව කෝ භික්කවේ සීලවතෝ සීල සම්පන්නස්ස උපනිස සම්පන්නෝ හෝති අවිප්පටිසාරෝ අවිප්පටිසාරේ සති අවිප්පටිසාර සම්පන්නස්ස උපනිස සම්පන්නං හෝති පාමොජ්ජං විමුක්ති ඥාන දස්සනං ති ဒုတိယ උපනිස සුත්තං තත්ත්‍රකෝ ආයස්මා සාරිපුත්තෝ භික්ඛු ආමන්තේසි ආවුසෝ භික්ඛවෝති ආවුසෝ තිඛෝතේ භික්ඛු ආයස්මතෝ සාරිපුත්තස්ස පච්චස්සෝසුං
ආයස්මා සාරිපුත්තු ඒතද වූච දුස්සීලස්ස ආවුසෝ සීල විපන්නස්ස අතුපනිසෝ හෝති අවිප්පටිසාරු අවිප්පටිසාරේ අසති අවිප්පටිසාර විපන්නස්ස අතුපනිසං හෝති පාමොජ්ජං පාමොජ්ජි අසති පාමොජ්ජ විපන්නස්ස අතුපනිසා හෝති පීති පීතිය අසති පීති විපන්නස්ස අතුපනිසා හෝති පස්සද්ධි පස්සද්ධිය අසති පස්සද්ධි විපන්නස්ස අතුපනිසං හෝති සුඛං සුඛේ අසති සුඛ විපන්නස්ස අතුපනිසෝ හෝති සම්මා සමාධි සම්මා සමාධිම්මි අසති සම්මා සමාධි විපන්නස්ස අතුපනිසං හෝති යථා භූත ඥාන දස්සනං යථා භූත ඥාන දස්සනේ අසති යථා භූත ඥාන දස්සන විපන්නස්ස අතුපනිසා හෝති නිබ්බිදා නිබ්බිදාය අසති නිබ්බිදා විපන්නස්ස අතුපනිසෝ හෝති විරාගෝ විරාගේ අසති විරාග විපන්නස්ස අතුපනිසං හෝති විමුක්ති ඥාන දස්සනං සේයථාපි ආවුසෝ රුක්ඛෝ සාඛා පලාස විපන්නෝ තස්ස පපටිකාපින පාරිපූරින් ගච්ඡති තචෝපි හෙග්ගුපි සාරෝපින පාරිපූරින් ගච්ඡති ඒවමේවකෝ ආවුසෝ දුස්සීලස්ස සීල විපන්නස්ස අතුපනිසෝ හෝති අවිප්පටිසාරෝ අවිප්පටිසාරේ අසති අවිප්පටිසාර විපන්නස්ස අතුපනිසං හෝති පාමොජ්ජං විමුක්ති ඥාන දස්සනං සීලවතෝ ආවුසෝ සීල සම්පන්නස්ස උපනිස සම්පන්නෝ හෝති අවිප්පටිසාරෝ අවිප්පටිසාරේ සති අවිප්පටිසාර සම්පන්නස්ස උපනිස සම්පන්නං හෝති පාමොජ්ජං පාමොජ්ජේ සති පාමොජ්ජ සම්පන්නස්ස උපනිස සම්පන්නා හෝති පීති පීතිය සති පීති සම්පන්නස්ස උපනිස සම්පන්නා හෝති පස්සද්ධි පස්සද්ධිය සති පස්සද්ධි සම්පන්නස්ස උපනිස සම්පන්නං හෝති සුඛං සුඛේ සති සුඛ සම්පන්නස්ස උපනිස සම්පන්නෝ හෝති සම්මා සමාධි සම්මා සමාධිම්මි සති සම්මා සමාධි සම්පන්නස්ස උපනිස සම්පන්නං හෝති යථා භූත ඥාන දස්සනං යථා භූත ඥාන දස්සනේ සති යථා භූත ඥාන දස්සන සම්පන්නස්ස උපනිස සම්පන්නා හෝති නිබ්බිදා නිබ්බිදාය සති නිබ්බිදා සම්පන්නස්ස උපනිස සම්පන්නෝ හෝති විරාගෝ විරාගේ සති විරාග සම්පන්නස්ස උපනිස සම්පන්නං හෝති විමුක්ති ඥාන දස්සනං සේයථාපි ආවුසෝ රුක්ඛෝ සාඛා පලාස සම්පන්නෝ තස්ස පපටිකාපි පාරිපූරින් ගච්ඡති තචෝපි හෙග්ගුපි සාරෝපි පාරිපූරින් ගච්ඡති ඒවමේවකෝ ආවුසෝ සීලවතෝ සීල සම්පන්නස්ස උපනිස සම්පන්නෝ හෝති අවිප්පටිසාරෝ අවිප්පටිසාරේ සති අවිප්පටිසාර සම්පන්නස්ස උපනිස සම්පන්නං හෝති පාමොජ්ජං විමුක්ති ඥාන දස්සනන්ති තතිය උපනිස සුත්තං තත්‍රකෝ ආයස්මා ආනන්ද භික්ඛෝ ආමන්තේසි දුස්සීලස්ස ආවුසෝ සීල විපන්නස්ස අතුපනිසෝ හෝති අවිප්පටිසාරෝ අවිප්පටිසාරේ අසති අවිප්පටිසාර විපන්නස්ස අතුපනිසං හෝති පාමොජ්ජං
Pāmojje asati pāmojja vipannassa hatūpanisā hoti pīti. Pītiya asati pīti vipannassa hatūpanisā hoti passaddhi. Passaddhiya asati passaddhi vipannassa hatūpanisāṃ hoti sukhaṃ. Sukhe asati sukha vipannassa hatūpanisā hoti sammā samādhi. සම්මා සමාධිම්මි අසති සම්මා සමාධි විපන්නස්ස හතුපනිසං හෝති යථා භූත ඥාන දස්සනං යථා භූත ඥාන දස්සනේ අසති යථා භූත ඥාන දස්සන විපන්නස්ස හතුපනිසා හෝති නිබ්බිදා නිබ්බිදාය අසති නිබ්බිදා විපන්නස්ස හතුපනිසෝ හෝති විරාගෝ Virage asati virage vipannassa hatūpanisāṃ hoti vimutti ñāna dassanaṃ. Seyyathāpi āusu rukkho sākha palāsa vipanno tassa papatika pinne pāripūriṃ gacchati tacopi peggupi sāro pinne pāripūriṃ gacchati. Evamevakho ausu dusilassa sila vipannassa hatūpaniso hoti avippatisāro avippatisāre asati avippatisāra vipannassa hatūpanisāṃ hoti pāmojjaṃ vimutti ñāna dassanaṃ Sīlavato āuso sīla sampannassa upanisa sampanno hoti avippatisāro avippatisāre sati avippatisāra sampannassa upanisa sampannaṃ hoti pāmojjaṃ pāmojje sati pāmojja sampannassa upanisa sampannā hoti pīti Pītiyā sati pīti sampannassa upanisa sampanno hoti passaddhi. Passaddhiyā sati passaddhi sampannassa upanisa sampannaṃ hoti sukhaṃ. Sukhe sati sukha sampannassa upanisa sampanno hoti sammā samādhi. Sammā samādhimmi sati sammā samādhi sampannassa. Upanisa sampannaṃ hoti yathā bhūta ñāna dassanaṃ yathā bhūta ñāna dassane sati yathā bhūta ñāna dassana sampannassa upanisa sampannā hoti nibbidā nibbidāya sati nibbidā sampannassa upanisa sampanno hoti virāgo Virage sati virāga sampannassa upanisa sampannaṃ hoti vimutti ñāna dassanaṃ. Seyyathāpi āusa rukkho sākha palāsa sampanno tassa papatikāpi pāripūriṃ gacchati tacopi peggupi sāropi pāripūriṃ gacchati. Evamevakho āusu sīlavato sīla sampannassa upanisa sampanno hoti avippatisāro avippatisāre sati avippatisāra sampannassa upanisa sampannaṃ hoti pāmojjaṃ vimutti ñāna dassananti vyasana suttaṃ Yoso bhikkave bhikkhu akkosaka paribhasako ariyupavadi sabrahmacharinam atthanametam anavakaso yanso ekadasannam vyasananam anyataram vyasananna nigacchayye katamesam ekadasannam අනධිගතන්නාධිගච්ඡති අධිගතම් පරිහායති සද්ධම්මස්සන වෝදායති සද්ධම්මේසු වා අදිමානිකෝ හෝති අනභිරතෝ වා බ්‍රහ්මචරියං චරති අඤ්ඤතරං වා සංකලෙට්ඨං ආපත්තිං ආපජ්ජති සික්ඛං වා පච්චක්ඛාය හීනාය වත්තති
ගාල්ලං වා රෝගාතං කම්පුසති උම්මාදං වා පාපුනාති චිත්තක්ඛේපං සම්මූලෝ කාලං කරෝති ආයස්ස භේදා පරම් මරණ අපායං දුග්ගතිං විනිපාතං නිරයං උපපජ්ජති යෝසෝ භික්කවේ භික්කු අක්කෝසක පරිභාසකෝ අරියෝපවාදී සබ්‍රහ්මචාරීනං අට්ඨානමේතං අනවකාසෝ යංසෝ ඉමේසං ඒකාදසන්නං ව්‍යසනානං අඤ්ඤතරං ව්‍යසනන්න නිගච්ඡේයාති පඨම සංඥා සුත්තං අතකෝ ආයස්මා ආනන්දෝ යේන භගවතේන උපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසේදී ඒකමන්තං නිසින්නෝ කෝ ආයස්මා ආනන්දෝ භගවන්තං ඒතද වෝච සියානුකෝ භන්තේ භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤේ අස්ස න ආපස්මින් ආපෝ සංඤේ අස්ස න තේජස්මින් තේජෝ සංඤේ අස්ස න වායස්මින් වායෝ සංඤේ අස්ස න ආකාසානං චායතනේ ආකාසානං චායතන සංඤේ අස්ස න විඤ්ඤාණං චායතනේ විඤ්ඤාණං චායතන සංඤේ අස්ස න ආකින්චඤ්ඤායතනේ ආකින්චඤ්ඤායතන සංඤේ අස්ස න නේව සංඥානා සංඥායතනේ නේව සංඥානා සංඥායතන සංඤේ අස්ස න ඉදලෝකේ ඉදලෝක සංඤේ අස්ස න පරලෝකේ පරලෝක සංඤේ අස්ස යම්පි දන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනවිචරිතං මනසා තත්ථාපින සංඤේ අස්ස සංඤේච පන අස්සාති සිය ආනන්ද භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤේ අස්ස න ආපස්මින් ආපෝ සංඤේ අස්ස න තේජස්මින් තේජෝ සංඤේ අස්ස න වායස්මින් වායෝ සංඤේ අස්ස න ආකාසානං චායතනේ ආකාසානං චායතන සංඤේ අස්ස න විඤ්ඤාණං චායතනේ විඤ්ඤාණං චායතන සංඤේ අස්ස න ආකින්චඤ්ඤායතනේ ආකින්චඤ්ඤායතන සංඤේ අස්ස න නේව සංඥානා සංඥායතනේ නේව සංඥානා සංඥායතන සංඤේ අස්ස න ඉදලෝකේ ඉදලෝක සංඤේ අස්ස න පරලෝකේ පරලෝක සංඤේ අස්ස යම්පි දන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනවිචරිතං මනසා තත්ථාපින සංඤේ අස්ස සඤ්ඤේච පන අස්සාති යථා කතම් පන භන්තේ සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සඤ්ඤේ අස්ස න ආපස්මින් ආපෝ සඤ්ඤේ අස්ස න තේජස්මින් තේජෝ සඤ්ඤේ අස්ස න වායස්මින් වායෝ සංඤේ අස්ස න ආකාසානං චායතනේ ආකාසානං චායතන සංඤේ අස්ස න විඤ්ඤාණං චායතනේ විඤ්ඤාණං චායතන සංඤේ අස්ස න ආකින්චඤ්ඤායතනේ ආකින්චඤ්ඤායතන සංඤේ අස්ස න නේව සංඥානා සංඥායතනේ
නේව සංඥා නා සංඥායතන සංඤේ අස්ස න ඉද ලෝකේ ඉද ලෝක සංඤේ අස්ස න පරලෝකේ පරලෝක සංඤේ අස්ස යම්පි දන් දෙට්ටං සුතං මුතං විඤ්ඤාතං පත්තම් පරියේසිතං අනුවිචරිතං මනසා තත්‍රාපින සංඤේ අස්ස සංඤීච පන අස්සාති ඉදානන්ද භික්ඛු ඒවං සංඤී හෝති ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බෝපදීපටිනි සග්ගෝ තන්නක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති ඒවං ඛෝ ආනන්ද සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථානේව පඨවියම් පඨවි සංඤී අස්ස න ආපස්මින් ආපෝ සංඤී අස්ස න තේජස්මින් තේජෝ සංඤී අස්ස න වායස්මින් වායෝ සංඤී අස්ස න ආකාසානං චායතනේ ආකාසානං චායතන සංඤී අස්ස න විඤ්ඤාණං චායතනේ විඤ්ඤාණං චායතන සංඤී අස්ස න ආකින්චඤ්ඤායතනේ ආකින්චඤ්ඤායතන සංඤී අස්ස න නේව සංඥානා සංඥායතනේ නේව සංඥානා සංඥායතන සංඤී අස්ස න ඉද ලෝකේ ඉද ලෝක සංඤී අස්ස න පරලෝකේ පරලෝක සංඤී අස්ස යම්පි දන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්‍රාපින සංඤී අස්ස සංඤීච පන අස්සාති අතකෝ ආයස්මා ආනන්දු භගවතෝ භාසිතං අභිනන්දිත්වා අනුමෝදිත්වා උත්තායාසන භගවන්තං අභිවාදිත්වා පදක්ඛිනං කත්වා ඒනායස්මා සාරිපුත්තෝ තේනුපසංකමි උපසංකමිත්වා ආයස්මතා සාරිපුත්තේන සද්ධින් සම්මෝදී සම්මෝදනීයං කතං සාරාණීයං වීතිසාරෙත්වා ඒකමන්තං නිසේදී ඒකමන්තං නිසින්නෝකෝ ආයස්මා ආනන්ද ආයස්මන්තං සාරිපුත්තං ඒතදවෝච සියානුකෝ ආවුසෝ සාරිපුත්ත භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤී අස්ස යම්පි දන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්‍රාපින සංඤී අස්ස සංඤීච පන අස්සාති සියා ආවුසෝ ආනන්ද භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤී අස්ස යම්පි දන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්‍රාපින සංඤී අස්ස සංඤීච පන අස්සාති යථා කතං පනාවසෝ සාරිපුත්ත සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤී අස්ස යම්පි දන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්‍රාපින සංඤී අස්ස සංඤීච පන අස්සාති භික්ඛු ඒවං සංඤී හෝති ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බෝපදීපටිනි සග්ගෝ තන්නක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බාන
एवंखो आउसो आनंदे सिया भिक्खुनो तथा रूपो समाधि पटिलाभो यथा नेव पठवियं पठवि सन्नि अस्स यंपिदं दिट्ठं सुतं मुतं विज्ञातं पत्तं परियेसितं अनुविचरितं मनसा तत्रापिने सन्नि अस्स सन्नि च पन अस्साति। अच्चर्यं आउसो अभूतं आउसो यत्र हि नाम सत्त च सावकस्स च अत्तेन अत्तो व्यञ्जनेन व्यञ्जनं संसन्धिष्यति समिष्यति न विग्रहिष्यति यदिदं अग्गपदस्मिन्। इदानाहं आउसो भगवन्तं उपसंकमित्वा एतमत्तं अपुच्छिं भगवापि मे एतेहेव पदेहि एतेहि व्यञ्जनेहि एतमत्तं व्याकासि सेयथापि आयस्मा सारिपुत्तो अच्चर्यं आउसो अभूतं आउसो यत्र हि नाम सत्त च सावकस्स च अत्तेन अत्तो व्यञ्जनेन व्यञ्जनं संसन्धिष्यति समिष्यति न विग्रहिष्यति यदिदं अग्गपदस्मिन्ति। मनसिकार सूत्तं अतखो आयस्मा आनंदो येन भगवातेनुपसंकमि उपसंकमित्वा भगवन्तं अभिवादित्वा एकमन्तं निषेधि एकमन्तं निसिन्नोखो आयस्मा आनन्दो भगवन्तं एतदेवोचे सियानुखो भन्ते भिक्कुनो तथा रूपो समाधिपटिलाभो यथा न चक्खुं मनसिकरेये न रूपं मनसिकरेये न सोतं मनसिकरेये न सद्दं मनसिकरेये न घानं मनसिकरेये न गंधं मनसिकरेये न जिह्वं मनसिकरेये न कायं मनसिकरेये न पोट्टब्बं मनसिकरेये न पठविं मनसिकरेये न आपं मनसिकरेये न तेजं मनसिकरेये न वायं मनसिकरेये न आकाशानं चायतनं मनसिकरेये न विज्ञानं चायतनं मनसिकरेये न आकिञ्चञ्ञायतनं मनसिकरेये न नैव संज्ञा नासंज्ञायतनं मनसिकरेये न इदलोकं मनसिकरेये न परलोकं मनसिकरेये यंपिदं दिट्ठं सुतं मुतं विज्ञातं पत्तं परियेसितं अनुविचरितं मनसा तंपिने मनसिकरेये मनसि च पन करेयाति। सिया आनंद भिक्कुनो तथा रूपो समाधि पटिलाभो यथा न चक्खुं मनसिकरेये न रूपं मनसिकरेये न सोतं मनसिकरेये न सद्दं मनसिकरेये न घानं मनसिकरेये न गंधं मनसिकरेये न जिह्वं मनसिकरेये न रसं मनसिकरेये न कायं मनसिकरेये न पोट्टब्बं मनसिकरेये न पठविं मनसिकरेये न आपं मनसिकरेये न तेजं मनसिकरेये न वायं मनसिकरेये न आकाशानं चायतनं मनसिकरेये न विज्ञानं चायतनं मनसिकरेये न आकिञ्चञ्ञायतनं मनसिकरेये न नैव संज्ञानासंज्ञायतनं मनसिकरेये न इदलोकं मनसिकरेये न परलोकं मनसिकरेये
යම්පිදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තම්පින මනසිකරෙය්‍ය මනසච පන කරෙය්‍යාති යථා කතං පන භන්තේ සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථාන චක්ඛං මනසිකරෙය්‍ය යම්පිදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තම්පින මනසිකරෙය්‍ය මනසච පන කරෙය්‍යාති ඉදානන්ද භික්ඛු ඒවං මනසිකරෝති ඒතං සන්තං ඒතං පනිතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බෝපදිපටි නිස්සග්ගෝ තන්නක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති ඒවං කෝ ආනන්ද සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථාන චක්ඛුං මනසිකරෙය්‍ය න රූපං මනසිකරෙය්‍ය න සෝතං මනසිකරෙය්‍ය න සද්දං මනසිකරෙය්‍ය න ඝානං මනසිකරෙය්‍ය න ගන්ධං මනසිකරෙය්‍ය න ජීවං මනසිකරෙය්‍ය න රසං මනසිකරෙය්‍ය න කායං මනසිකරෙය්‍ය න පොට්ටබ්බං මනසිකරෙය්‍ය න පඨවින් මනසිකරෙය්‍ය න ආපං මනසිකරෙය්‍ය න තේජං මනසිකරෙය්‍ය න වායං මනසිකරෙය්‍ය න ආකාසානං චායතනං මනසිකරෙය්‍ය න විඤ්ඤාණං චායතනං මනසිකරෙය්‍ය න ආකින්චඤ්ඤායතනං මනසිකරෙය්‍ය න නේව සංඥා නාසඤ්ඤායතනං මනසිකරෙය්‍ය න ඉද ලෝකං මනසිකරෙය්‍ය න පරලෝකං මනසිකරෙය්‍ය යම්පි දන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තම්පින මනසිකරෙය්‍ය මනසච පන කරෙය්‍යාති සන්ධ සුත්තං ඒකං සමයං භගවා නාදිකේ විහෙරති ගිජ්ජ කාවසතේ අතකෝ ආයස්මා සන්ධෝ යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසීදී ඒකමන්තං නිසින්නං කෝ ආයස්මන්තං සන්ධම් භගවා ඒතදවෝච ආජානීයජ්ජායිතං සංජාය මා කලුංක ජායිතං කතංච කලුංක ජායිතං හෝති අස්ස කලුංකෝ හි සන්ධේ දෝනියා බද්ධෝ යවසං යවසන්ති ජායති තං කිස්ස හේතු නහි සන්ධ අස්ස කලුංකස්ස දෝනියා බද්දස්ස ඒවං හෝති ඉංනුකෝමං අජ්ජ අස්ත ධම්ම සාරති කාරණං කාරෙස්සති කිමස්සාහං පතිකරෝ මේති සෝදෝනියා බද්ධෝ යවසං යවසන්ති ජායති ඒවමේවකෝ සන්ධ ඉදේ කච්චෝ පුරිස කලුංකෝ අරඤ්ඤ ගතෝපිරුක්ඛමූල ගතෝපි සුඤ්ඤාගාර ගතෝපි කාමරාග පරියුට්ඨිතේන චේතසා විහෙරති කාමරාග පරේතේන උප්පන්නස්සච කාමරාගස්ස නිස්සරණං යතා භූතං නප්පජානාති සෝ කාමරාගං ඒව අන්තරං කරිත්වා ජායති පජ්ජායති නිජ්ජායති අපජ්ජායති ව්‍යාපාද පරියුට්ඨිතේන චේතසා විහෙරති තීන මිද්ද පරියුට්ඨිතේන චේතසා විහෙරති උද්ධච්ච කුක්කුච්ච පරියුට්ඨිතේන චේතසා විහෙරති
විචිකිච්ඡා පරියුට්ඨිතේන චේතසා විහෙරති විචිකිච්ඡා පරේතේන උප්පන්නාය ච විචිකිච්ඡාය නිස්සරණං යථා භූතං නප්පජානාති සෝ විචිකිච්ඡං යේව අන්තරං කරිත්වා ජායති පජ්ජායති නිජ්ජායති අපජ්ජායති සෝ පඨවිං පිනිස්සාය ජායති ආපං පිනිස්සාය ජායති තේජං පිනිස්සාය ජායති වායං පිනිස්සාය ජායති ආකාසානං චායතනං පිනිස්සාය ජායති විඤ්ඤාණං චායතනං පිනිස්සාය ජායති ආකින්චඤ්ඤායතනං පිනිස්සාය ජායති නේව සංඥානා සංඥායතනං පිනිස්සාය ජායති ඉද ලෝකං පිනිස්සාය ජායති පරලෝකං පිනිස්සාය ජායති යම්පි දන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තම්පි නිස්සාය ජායති ඒවං කෝ සන්ධ පුරිස කලුං කජ්ජායිතං හෝති කතංච සන්ධ ආජානීය ජායිතං හෝති භද්‍රෝ හි සන්ධ අස්සාජානියෝ දෝනියා බද්ධෝ න යවසං යවසන්ති ජායති තංකිස්ස හේතු භද්දස්ස සන්ධ අස්සා ජානීයස්ස දෝනියා බද්දස්ස ඒවං හෝති කිං නුකෝ මං අජ්ජ අස්ස ධම්ම සාරති කාරණං කාරෙස්සති කිමස්සාහං පති කරෝමීති සෝ දෝනියා බද්දෝ න යවසං යවසන්ති ජායති භද්‍රෝ හි සන්ධ අස්සා ජානීයෝ යථා ඉනං යථා බද්ධං යථා ජානින් යථා කලින් ඒවං පතෝ දස්ස අජ්ජෝ හරණං සමනුපස්සති ඒවමේව කෝ සන්ධ භද්‍රෝ පුරිසා ජානීයෝ අරඤ්ඤගතෝපි රුක්ඛමූලගතෝපි ශුඤ්ඤාගාරගතෝපි න කාමරාග පරියුට්ඨිතේන චේතසා විහෙරති න කාමරාග පරේතේන උප්පන්නස්ස ච කාමරාගස්ස නිස්සරණං යථා භූතං පජානාති න ව්‍යාපාද පරියුට්ඨිතේන චේතසා විහෙරති න තීන මිද්ධ පරියුට්ඨිතේන චේතසා විහෙරති න උද්ධච්ච කුක්කුච්ච පරියුට්ඨිතේන චේතසා විහෙරති න විචිකිච්ඡා පරියුට්ඨිතේන චේතසා විහෙරති න විචිකිච්ඡා පරේතේන උප්පන්නාය ච විචිකිච්ඡාය නිස්සරණං යථා භූතං පජානාති සෝ නේව පඨවින් නිස්සාය ජායති න ආපං නිස්සාය ජායති න තේජං නිස්සාය ජායති න වායං නිස්සාය ජායති න ආකාසානං චායතනං නිස්සාය ජායති න විඤ්ඤාණං චායතනං නිස්සාය ජායති න ආකින්චඤ්ඤායතනං නිස්සාය ජායති න නේව සංඥානා සංඥායතනං නිස්සාය ජායති න ඉද ලෝකං නිස්සාය ජායති න පරලෝකං නිස්සාය ජායති යම්පි දන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තම්පි නිස්සාය න ජායති ජායති ච පන ඒවං ජායින් ච පන සන්ධ භද්‍රං පුරිසා ජානීයං සයින්දා දේවා සබ්‍රහ්මකා සපජාපතිකා ආරකාව නමස්සන්ති නමෝතේ පුරිසාජඤ්ඤ නමෝතේ පුරිසුත්තම යස්සතේ නාභිජානම යම්පි නිස්සාය ජායසීති
एवं उत्ते आयस्मा संधो भगवन्तं एतदेवोचे कथं जाये पन भन्ते भद्रो पुरिसा जानीयो जायति सो नेव पठविं निस्साय जायति न आपं निस्साय जायति न वायं निस्साय जायति न आकाशानं चायतनं निस्साय जायति न विज्ञानं चायतनं निस्साय जायति न आकिञ्चञ्ञायतनं निस्साय जायति न नेव संज्ञा न संज्ञायतनं निस्साय जायति न इदलोकं निस्साय जायति न परलोकं निस्साय जायति यम्पिदं दिट्ठं सुतं मुतं विज्ञातं पत्तं पर्येषितं अनुविचरितं मनसा तम्पि निस्साय जायति जायति च पन कथं जायिं च पन भन्ते भद्रं पुरिसा जानीयं स इन्दा देवा स ब्रह्मका स प्रजापतिका आरकाव नमस्सन्ति नमो ते पुरिसा जन्य नमो ते पुरिसोत्तम यस्त ते नाभिजानाम यंपि निस्साय जायसीति इद संध भद्रस्य पुरिसा जानीयस्य पठविया पठविसंज्ञा विभूता होति आपस्मिं आपो संज्ञा विभूता होति तेजस्मिं तेजो संज्ञा विभूता होति वायस्मिं वायो संज्ञा विभूता होति आकाशानञ्चायतने आकाशानञ्चायतन संज्ञा विभूता होति विज्ञानञ्चायतने विज्ञानञ्चायतन संज्ञा विभूता होति आकिञ्चञ्ञायतने आकिञ्चञ्ञायतन संज्ञा विभूता होति नेव संज्ञाना संज्ञायतने नेव संज्ञाना संज्ञायतन संज्ञा विभूता होति इधलोके इधलोक संज्ञा विभूता होति परलोके परलोक संज्ञा विभूता होति यम्पिदं दिट्ठं सुतं मुतं विज्ञातं पत्तं पर्येषितं अनुविचरितं मनसा तत्रापि संज्ञा विभूता होति एवं जायिखो संधे भद्रो पुरिसा जानीयो नेव पठवी निस्साय जायति न आपं निस्साय जायति न तेजं निस्साय जायति न वायं निस्साय जायति न आकाशानं चायतनं निस्साय जायति न विज्ञानं चायतनं निस्साय जायति न आकिञ्चञ्ञायतनं निस्साय जायति न नेव संज्ञा न संज्ञायतनं निस्साय जायति न इदलोकं निस्साय जायति न परलोकं निस्साय जायति यम्पिदं दिट्ठं सुतं मुतं विज्ञातं पत्तं पर्येषितं अनुविचरितं मनसा तम्पि निस्साय न जायति जायति च पन एवं जायिं च पन संधे भद्रं पुरिसा जानीयं स इन्दा देवा स ब्रह्मका स प्रजापतिका आरकाव नमस्सन्ति नमो ते पुरिसा जन्य नमो ते पुरिसोत्तम यस्त ते नाभिजानाम यंपि निस्साय जायसीति मोर निवाप सुत्तं एकं समयं भगवा राजगहे विहरति मोर निवापे परिभाजकारामे तत्रको भगवा भिक्खु आमन्तेसि भिक्खवोति
भदन्तेति ते भिक्खु भगवतो पच्चस्सोऽसुं भगवा एतदवोचे ति भिक्खवे धम्मे समन्नागतो भिक्खु अच्चन्त निट्ठो होति अच्चन्त योगक्खेमि अच्चन्त ब्रह्मचारी अच्चन्त परियोसानो सेट्ठो देवमनुस्सानं कतमेहि तीहि असेखेन सीलखंधेन असेखेन समाधिखंधेन असेखेन पञ्ञाखंधेन इमेखो भिक्खवेतीहि धम्मेहि समन्नागतो भिक्खु अच्चन्त निट्ठो होति अच्चन्त योगक्खेमि अच्चन्त ब्रह्मचारी अच्चन्त परियोसानो सेट्ठो देवमनुस्सानं अपरेहि पि भिक्खवेतीहि धम्मेहि समन्नागतो भिक्खु अच्चन्त निट्ठो होति अच्चन्त योगक्खेमि अच्चन्त ब्रह्मचारी अच्चन्त परियोसानो सेट्ठो देवमनुस्सानं कतमेहि तीहि इद्धि पाटिहारियेन आदेशना पाटिहारियेन अनुशासनी पाटिहारियेन इमेखो भिक्खवेतीहि धम्मेहि समन्नागतो भिक्खु अच्चन्त निट्ठो होति अच्चन्त योगक्खेमि अच्चन्त ब्रह्मचारी अच्चन्त परियोसानो सेट्ठो देवमनुस्सानं अपरेहि पि भिक्खवेतीहि धम्मेहि समन्नागतो भिक्खु अच्चन्त निट्ठो होति अच्चन्त योगक्खेमि अच्चन्त ब्रह्मचारी अच्चन्त परियोसानो सेट्ठो देवमनुस्सानं कतमेहि तीहि सम्मा दिट्ठिया सम्मा ज्ञानेन सम्मा विमुत्तिया इमेहिखो भिक्खवेतीहि धम्मेहि समन्नागतो भिक्खु अच्चन्त निट्ठो होति अच्चन्त योगक्खेमि अच्चन्त ब्रह्मचारी अच्चन्त परियोसानो सेट्ठो देवमनुस्सानं द्विहि भिक्खवे धम्मेहि समन्नागतो भिक्खु अच्चन्त निट्ठो होति अच्चन्त योगक्खेमि अच्चन्त ब्रह्मचारी अच्चन्त परियोसानो सेट्ठो देवमनुस्सानं कतमेहि द्विहि विज्जाय च चरणेन च इमेहिको भिक्खवे द्विहि धम्मेहि समन्नागतो भिक्खु अच्चन्त निट्ठो होति अच्चन्त योगक्खेमि अच्चन्त ब्रह्मचारी अच्चन्त परियोसानो सेट्ठो देवमनुस्सानं ब्रह्मुना पेशा भिक्खवे सनं कुमारेन गाथा भासिता खत्यो सेट्ठो जने तस्मिं योगोत्त पटिसारिनो विज्जाचरण संपन्नो सो सेट्ठो देव मानुसेति साखोपनेसा भिक्खवे ब्रह्मुना सनं कुमारेन गाथा सुगीता नो दुग्गीता सुभाषिता नो दुभाषिता अर्थ संहिता नो अनर्थ संहिता अनुमता मया अहंपि भिक्खवे एवं वदामि खत्यो सेट्ठो जने तस्मिं ये गोत्त पटिसारिनो विज्जाचरण संपन्नो सो सेट्ठो देव मानुसेति निश्चय वग्गो पठमु तत्रोद्दानं
किमत्थिया चेतनातयो उपनिषाव्यसनेनच द्वेषान्या मनसिकारो संधो मोर निवापकंति। अनुस्सति वग्गो महानाम सुत्तं एकं समयं भगवा सक्केसु विहरति कपिलवत्थुस्मिन् निग्रोधारामि तेन खोपन समयेन संबहुला भिक्खु भगवतो चीवर कम्मं करुन्ति निट्ठित चीवरो भगवा ते मा सच्चयेन चारिकं पक्कमिस्सतीति। अस्सो सिखो महानामो सक्को संबहुला किर भिक्खु भगवतो चीवर कम्मं करुन्ति निट्ठित चीवरो भगवा ते मा सच्चयेन चारिकं पक्कमिस्सतीति। अतखो महानामो सक्को येन भगवा तेनुपसंकमि उपसंकमित्वा भगवन्तं अभिवादित्वा एकमन्तं निसिन्नो को महानामो सक्को भगवन्तं एतदवोचे सुतं मेतं भन्ते संबहुला किर भिक्खु भगवतो चीवर कम्मं करुन्ति निट्ठित चीवरो भगवा ते मा सच्चयेन चारिकं पक्कमिस्सतीति। तेषं नो भन्ते नाना विहारेहि विहरतं केनस्स विहारेण विहातब्बन्ति। साधु साधु महानाम एतंखो महानाम तुम्हाकं पतिरूपं कुलपुत्तानं यं तुम्हे तथागतं उपसंकमित्वा पुच्छेयाथ। तेषं नो भन्ते नाना विहारेहि विहरतं केनस्स विहारेण विहातब्बन्ति। सद्धोखो महानाम आराधको होति नो असद्धो आराध्य विरियो आराधको होति नो कुसीतो उपट्ठित सति आराधको होति नो मुठ्ठ सति समाहितो आराधको होति नो असमाहितो पञ्यवा आराधको होति नो दुःपञ्यो। इमे सुखो त्वं महानाम पंचसु धम्मे सुपतिष्ठाय च धम्मे उत्तरिं भावेयासि। इद त्वं महानाम तथागतं अनुसरेयासि इति पिसो भगवा अरहं सम्मा संबुद्धो विज्ञा चरण संपन्नो सुगतो लोकविदो अनुत्तरो पुरिसदम्म सारथी सत्था देव मनुस्सानं बुद्धो भगवाति। यस्मिं महानाम समये अर्य सावको तथागतं अनुस्सरति नेवस्स तस्मिं समये राग परयुट्ठितं चित्तं होति न दोष परयुट्ठितं चित्तं होति न मोह परयुट्ठितं चित्तं होति। उजुगतमेवस्स तस्मिन् समये चित्तं होति तथागतं आरभ्य उजुगत चित्तो खोपन महानाम अर्य सावको लभति अर्थ वेदं लभति धम्म वेदं लभति धम्मोपसंहितं पामोज्जं पमुदितस्स पीति जायति पीतमनस्स कायो पस्संभति पस्सद्ध कायो सुखं वेदयति सुखिनो चित्तं समाधियति। अयं उच्यति महानाम अर्य सावको विषमगताय पजाय समप्पत्तो विहरति स
සබ්‍යාපජ්ජාය පජාය අබ්‍යාපජ්ජෝ විහෙරති ධම්මසෝත සමාපන්නෝ බුද්ධානුස්සතිං භාවේති පුනච පරං ත්වං මහා නාම ධම්මං අනුස්සරෙය්‍යාසි ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝ හීති යස්මින් මහා නාම සමයේ අරිය ශාවකෝ ධම්මං අනුස්සරති නේවස්ස තස්මින් සමයේ රාග පරියුට්ඨිතං චිත්තං හෝති න දෝස පරියුට්ඨිතං චිත්තං හෝති න මෝහ පරියුට්ඨිතං චිත්තං හෝති උජුගතමේ වස්ස තස්මින් සමයේ චිත්තං හෝති ධම්මං ආරබ්භ උද්ගත චිත්තෝ කෝපන මහා නාම අරිය ශාවකෝ ලබති අත්ථ වේදං ලබති ධම්ම වේදං ලබති ධම්මෝපසංහිතං පාමොජ්ජං පමුදිතස්ස පීති ජායති පීත මනස්ස කායෝ පස්සම්භති පස්සද්ධ කායෝ සුඛං වේදියති සුඛිනෝ චිත්තං සමාධියති අයං උච්චති මහා නාම අරිය ශාවකෝ විසමගතාය පජාය සමප්පත්තෝ විහෙරති සබ්භ්‍යාපජ්ජාය පජාය අබ්භ්‍යාපජ්ජෝ විහෙරති ධම්මසෝත සමාපන්නෝ ධම්මානුස්සතිං භාවේති පුනච පරං ත්වං මහා නාම සංඝං අනුස්සරෙය්‍යාසි සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචිපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති යස්මින් මහා නාම සමයේ අරිය ශාවකෝ සංඝං අනුස්සරති නේවස්ස තස්මින් සමයේ රාග පරියුට්ඨිතං චිත්තං හෝති න දෝස න මෝහ පරියුට්ඨිතං චිත්තං හෝති උජුගතමේ වස්ස තස්මින් සමයේ චිත්තං හෝති සංඝං ආරබ්භ උජුගත චිත්තෝ කෝපන මහා නාම අරිය ශාවකෝ ලබති අත්ථ වේදං ලබති ධම්ම වේදං ලබති ධම්මෝපසංහිතං පාමොජ්ජං පමුදිතස්ස පීති ජායති පීත මනස්ස කායෝ පස්සම්භති පස්සද්ධ කායෝ සුඛං වේදියති සුඛිනෝ චිත්තං සමාධියති අයං උච්චති මහා නාම අරිය ශාවකෝ විසමගතාය පජාය සමප්පත්තෝ විහෙරති සබ්භ්‍යාපජ්ජාය පජාය අබ්භ්‍යාපජ්ජෝ විහෙරති ධම්මසෝත සමාපන්නෝ සංඝානුස්සතිං භාවේති පුනච පරං ත්වං මහා නාම අත්තනෝ සීලානි අනුස්සරෙය්‍යාසි අඛණ්ඩානි අච්චිද්දානි අසබලානි අකම්මාසානි බුජිස්සානි විඤ්ඤුප්පසත්තානි අපරාමට්ඨානි සමාධි සංවත්තනිකානි යස්මින් මහා නාම සමයේ අරිය ශාවකෝ සීලං අනුස්සරති නේවස්ස තස්මින් සමයේ රාග පරියුට්ඨිතං චිත්තං හෝති න දෝස පරියුට්ඨිතං චිත්තං හෝති න මෝහ පරියුට්ඨිතං චිත්තං හෝති උජුගතමේ වස්ස තස්මින් සමයේ චිත්තං හෝති සීලං ආරබ්භ උජුගත චිත්තෝ කෝපන මහා නාම අරිය ශාවකෝ ලබති අත්ථ වේදං
ලබති ධම්ම වේදං ලබති ධම්මෝප සංහිතං පාමොජ්ජං පමුදිතස්ස පීති ජායති පීත මනස්ස කායෝ පස්සම්භති පස්සද්ධ කායෝ සුඛං වේදියති සුඛිනෝ චිත්තං සමාධියති අයං උච්චති මහානාම අරිය ශාවකෝ විසමගතාය පජාය සමප්පත්තෝ විහෙරති සබ්භ්‍යාපජ්ජාය පජාය අබ්භ්‍යාපජ්ජෝ විහෙරති ධම්මසෝත සමාපන්නෝ සීලානුස්සතිං භාවේති පුනච පරන්ත්වං මහානාම අත්තනෝ චාගං අනුස්සරෙය්‍යාසි ලාභවතමි සුලද්ධං වතමි යෝහං මච්චේර මල පරියුට්ඨිතාය පජාය විගතමල මච්චේරේන චේතසා අගාරං අජ්ජාවසාමි මුත්තචාගෝ පයත පානේ වොස්සග්ග රතෝ යාච යෝගෝ දාන සංවිභාග රතෝති යස්මින් මහානාම සමයේ අරිය ශාවකෝ චාගං අනුස්සරති නේවස්ස තස්මින් සමයේ රාග පරියුට්ඨිතං චිත්තං හෝති න දෝෂ පරියුට්ඨිතං චිත්තං හෝති න මෝහ පරියුට්ඨිතං චිත්තං හෝති උජුගත මේවස්ස තස්මින් සමයේ චිත්තං හෝති චාගං ආරබ්භ උජුගත චිත්තෝ කෝපන මහානාම අරිය ශාවකෝ ලබති අත්ථ වේදං ලබති ධම්ම වේදං ලබති ධම්මෝප සංහිතං පාමොජ්ජං පමුදිතස්ස පීති ජායති පීත මනස්ස කායෝ පස්සම්භති පස්සද්ධ කායෝ සුඛං වේදියති සුඛිනෝ චිත්තං සමාධියති අයං උච්චති මහානාම අරිය ශාවකෝ විසමගතාය පජාය සමප්පත්තෝ විහෙරති සබ්භ්‍යාපජ්ජාය පජාය අබ්භ්‍යාපජ්ජෝ විහෙරති ධම්මසෝත සමාපන්නෝ චාගානුස්සතිං භාවේති පුනච පරන්ත්වං මහානාම දේවතා අනුස්සරෙය්‍යාසි සන්ති දේවා චාතු මහරාජිකා සන්ති දේවාතාවතිංසා සන්ති දේවා යාම සන්ති දේවා තුසිතා සන්ති දේවා නිම්මාන රතිනෝ සන්ති දේවා පරනිම්මිත වසවත්තිනෝ සන්ති දේවා බ්‍රහ්මකායිකා සන්ති දේවා තතුත්තරින් යථා රූපාය සද්ධාය සමන්නාගතා තා දේවතා ඉතෝ චුතා තත්ත උපපන්නා මයම්පි තථා රූපා සද්ධා සංවිජ්ජති යථා රූපේන සීලේන සමන්නාගතා දේවතා ඉතෝ චුතා තත්ත උපපන්නා මයම්පි තථා රූපං සීලං සංවිජ්ජති යථා රූපේන සුතේන සමන්නාගතා තා දේවතා ඉතෝ චුතා තත්ත උපපන්නා මයම්පි තථා රූපං සුතං සංවිජ්ජති යථා රූපේන චාගේන සමන්නාගතා තා දේවතා ඉතෝ චුතා තත්ත උපපන්නා මයම්පි තථා රූපෝ චාගෝ සංවිජ්ජති යථා රූපාය පඤ්ඤාය සමන්නාගතා තා දේවතා ඉතෝ චුතා තත්ත උපපන්නා මයම්පි තථා රූපා පඤ්ඤා සංවිජ්ජති යස්මින් මහානාම සමයේ අරිය ශාවකෝ අත්තනෝ ච තාසං ච දේවතානං සද්ධං ච සීලං ච සුතං ච චාගං ච පඤ්ඤං ච අනුස්සරති නේවස්ස තස්මින් සමයේ රාග පරියුට්ඨිතං චිත්තං හෝති න දෝෂ පරියුට්ඨිතං චිත්තං හෝති න මෝහ පරියුට්ඨිතං චිත්තං හෝති උජුගත මේවස්ස තස්මින් සමයේ චිත්තං හෝති දේවතා ආරබ්භ
उजुगत चित्तो खोपन महानाम अर्य सावको लभति अथ वेदं लभति धम्म वेदं लभति धम्मोपसंहितं पामोज्जं पमुदितस्स पीति जायति पीत मनस्स कायो पस्संभति पस्सद्ध कायो सुखं वेदयति सुखिनो चित्तं समाधियति अयं उच्यति महानाम अर्य सावको विषमगताय पजाय समप्पत्तो विहरति सव्यापज्याय पजाय अव्यापज्यो विहरति धम्मसोत समापन्नो देवतानुस्सतिं भावेति इति। द्वितीय महानाम सूत्रं एकं समयं भगवा सक्केषु विहरति कपिलवत्थोऽस्मिन् निग्रोधारामे तेन खोपन समयेन महानामो सक्को गिलानावुट्ठितो होति अचिरवुट्ठितो गेलन्या तेन खोपन समयेन संबहुला भिक्खु भगवतो चीवर कम्मं करुन्ति निट्ठित चीवरो भगवा तेमा सच्चयेन चारिकं पक्कमिस्सतीति। अस्सो सिखो महानामो सक्खो संबहुला किर भिक्खु भगवतो चीवर कम्मं करुन्ति निट्ठित चीवरो भगवा तेमा सच्चयेन चारिकं पक्कमिस्सतीति। अथको महानामो सक्को येन भगवा तेनुपसंकमि उपसंकमित्वा भगवन्तं अभिवादित्वा एकमन्तं निषेधि एकमन्तं निसिन्नोखो महानामो सक्को भगवन्तं एतदेवोचे। सुतं मेतं भन्ते संबहुला किर भिक्खु भगवतो चीवर कम्मं करुन्ति निट्ठित चीवरो भगवा तेमा सच्चयेन चारिकं पक्कमिस्सतीति। तेषं नो भन्ते नाना विहारे विहरतं केनस्य विहारेण विहातब्बन्ति। साधु साधु महानाम एतं खो महानाम तुम्माकं पतिरूपं कुलपुत्तानं यं तुम्मे तथागतं उपसंकमित्वा पुच्छेयाथ तेषं नो भन्ते नाना विहारे विहरतं केनस्य विहारेण विहातब्बन्ति। सद्धोखो महानाम आराधको होति नो असद्धो आराध्यवीर्यो आराधको होति नो कुसीतो उपट्ठित सति आराधको होति नो मुट्ठसति समाहितो आराधको होति नो असमाहितो पञ्यवा आराधको होति नो दुःपञ्यो। इमे सुखो त्वं महानाम पंचसु धम्मेषु पतिष्ठाय च धम्मे उत्तरिं भावेयासि। इद त्वं महानाम तथागतं अनुस्सरेयासि। इति पिसो भगवा बुद्धो भगवाति यस्मिं समये महानाम अर्य सावको तथागतं अनुसरति नेवस्य तस्मिन् समये राग परियुट्ठितं चित्तं होति न दोष परियुट्ठितं चित्तं होति न मोह परियुट्ठितं चित्तं होति उजुगतमेवस्य तस्मिन् समये चित्तं होति तथागतं आरभ्य उजुगत चित्तो खोपन महानाम अर्य सावको लभति अथ वेदं लभति धम्म वेदं लभति धम्मोपसंहितं पामोज्जं
පමුදිතස්ස පීති ජායති පීත මනස්ස කායෝ පස්සම්භති පස්සද්ද කායෝ සුඛං වේදියති සුඛිනෝ චිත්තං සමාධියති ඉමං කෝ ත්වං මහානාම බුද්ධානුස්සතිං ගච්ඡන්තෝ පිභාවෙය්‍යාසි හිතෝ පිභාවෙය්‍යාසි නිසින්නෝ පිභාවෙය්‍යාසි සයානෝ පිභාවෙය්‍යාසි අම්මන්තං අදිට්ඨාන්තෝ පිභාවෙය්‍යාසි පුත්ත සම්භාද සයනං අජ්ජා වසන්තෝ පිභාවෙය්‍යාසි පුනච පරං ත්වං මහානාම ධම්මං අනුස්සරෙය්‍යාසි සංඝං අනුස්සරෙය්‍යාසි අත්තනෝ සීලානි අනුස්සරෙය්‍යාසි අත්තනෝ චාගං අනුස්සරෙය්‍යාසි දේවතා අනුස්සරෙය්‍යාසි සම්ති දේවා චාතුම් මහරාජිකා සම්ති දේවා තතුත්තරින් යථා රූපාය සද්ධාය සමන්නාගතා තා දේවතා ඉතෝ චුතා තත්ත උපපන්නා මයම්පි තථා රූපා සද්ධා සංවිජ්ජති යථා රූපේන සීලේන සුතේන චාගේන පඤ්ඤාය සමන්නාගතා තා දේවතා ඉතෝ චුතා තත්ත උපපන්නා මයම්පි තථා රූපා පඤ්ඤා සංවිජ්ජති තී යස්මින් මහා නාම සමයේ අරිය ශාවකෝ අත්තනෝ ච තාසං ච දේවතානං සද්ධං ච සීලං ච සුතං ච චාගං ච පඤ්ඤං ච අනුස්සරති නේවස්ස තස්මින් සමයේ රාග පරියුට්ඨිතං චිත්තං හෝති න දෝස පරියුට්ඨිතං චිත්තං හෝති න මෝහ පරියුට්ඨිතං චිත්තං හෝති උජුගත මේ වස්ස තස්මින් සමයේ චිත්තං හෝති දේවතා ආරබ්භ උජුගත චිත්තෝ කෝපන මහානාම අරිය ශාවකෝ ලබති අත්ථ වේදං ලබති ධම්ම වේදං ලබති ධම්මෝපසංහිතං පාමොජ්ජං පමුදිතස්ස පීති ජායති පීත මනස්ස කායෝ පස්සම්භති පස්සද්ද කායෝ සුඛං වේදියති සුඛිනෝ චිත්තං සමාධියති ඉමං කෝ ත්වං මහානාම දේවතානුස්සතිං ගච්ඡන්තෝ පිභාවෙය්‍යාසි හිතෝ පිභාවෙය්‍යාසි නිසින්නෝ පිභාවෙය්‍යාසි සයානෝ පිභාවෙය්‍යාසි අම්මන්තං අදිට්ඨාන්තෝ පිභාවෙය්‍යාසි පුත්ත සම්භාද සයනං අජ්ජා වසන්තෝ පිභාවෙය්‍යාසීති නන්දිය සුත්තං ඒකං සමයං භගවා සක්කේසු විහෙරති කපිලවත්ථස්මින් නිග්‍රෝධාරාමේ තේන කෝපන සමයේන භගවා සාවත්ථියං වස්සා වාසං උපගන්තු කාමෝ හෝති අස්සෝ සිඛෝ නන්දියෝ සක්ඛෝ භගවා චිර සාවත්ථියං වස්සා වාසං උපගන්තු කාමෝති අතකෝ නන්දියස්ස සක්කස්ස ඒතද හෝසි යන්නෝ නාහම්පි සාවත්ථියං වස්සා වාසං උපගච්ඡේයං තත්ත කම්මන්තඤ්ඤේව අදිට්ඨ හිස්සාමි භගවන්තං ච ලච්ඡාමි කාලේන කාලං දස්සනා යාති අතකෝ භගවා සාවත්ථියං වස්සා වාසං උපගංචි නන්දියෝ පිඛෝ සක්ඛෝ සාවත්ථියං වස්සා වාසං උපගංචි තත්ත කම්මන්තං චේව අදිට්ඨාසි භගවන්තං ච ලභි කාලේන කාලං දස්සනාය
तेन खोपन समयेन संबौला भिक्खु भगवतो चीवर कम्मं करन्ति। निट्ठित चीवरो भगवा तेमा सच्चयेन चारिकां पक्कमिस्सतीति। अस्थो सिखो नंदियो सक्खो संबहुला किर भिक्खु भगवतो चीवर कम्मं करन्ति। निट्ठित चीवरो भगवा तेमा सच्चयेन चारिकां पक्कमिस्सतीति। अतखो नंदियो सक्को येन भगवा तेनुपसंकमी। उपसंकमित्वा भगवंतं अभिवादित्वा एकमंतं निसीदी। एकमंतं निसिन्नो खो नंदियो सक्को भगवंतं एतदवोचे। सुतं मेतं भन्ते संबहुला किर भिक्खु भगवतो चीवर कम्मं करन्ति। निट्ठित चीवरो भगवा तेमा सच्चयेन चारिकं पक्कमिस्सतीति। ते संनो भन्ते नाना विहारे विहरतं केनस विहारेन विहातब्बन्ति। साधु साधु नंदिये एतंखो नंदिय तुम्मा दिशानं पतिरूपं कुलपुत्तानं यं तुम्मे तथागतं उपसंकमित्वा पुच्छेयाथ। ते संनो भन्ते नाना विहारे हि विहरतं केनस्त विहारेन विहातब्बन्ति। सद्धो खो नंदिय आराधको होति नो असद्धो। सीलवा आराधको होति नो दुःसीलो। आराध्य वीर्यो आराधको होति नो कुसीतो। उपट्ठित सती आराधको होति नो मुट्ठसति। समाहितो आराधको होति नो असमाहितो। पञ्यवा आराधको होति नो दुःपञ्ञो। इमेषु खोते नंदिय च सुधम्मेषु पतिष्ठाय। पञ्चसु धम्मेषु अज्जत्तं सति उपट्ठापेतब्बा। इद त्वं नंदिय तथागतं अनुसरेयासि। इति पिसो भगवा अरहं सम्मा संबुद्धो विज्जाचरण संपन्नो सुगतो लोकविदु अनुत्तरो पुरिस धम्म सारथि। सत्था देव मनुष्यानं बुद्धो भगवाति। इति खोते नंदिय तथागतं आरभ अज्जत्तं सति उपट्ठापेतब्बा। पुनच परं त्वं नंदिय धम्मं अनुसरेयासि। स्वाक्खातो भगवता धम्मो संदिट्ठिको अकालिको। एहि पश्यको ओपनयिको पश्चत्तं वेदितब्बो विञ्ञो हीति। इति खोते नंदिय धम्मं आरभ अज्जत्तं सति उपट्ठापेतब्बा। पुनच परं त्वं नंदिय कल्याणमित्ते अनुसरेयासि। लाभावतमे सुलद्धं वतमे। यस्मे कल्याणमित्ता अनुकंपका अत्तकामा ओवादका अनुशासकाति। इति खोते नंदिय कल्याणमित्ते आरभ अज्जत्तं सति उपट्ठापेतब्बा। पुनच परं त्वं नंदिय अत्तनो चागं अनुसरेयासि। लाभावतमे सुलद्धं वतमे। योहं मच्चेरमल परियुट्ठिताय पजाय। विगतमल मच्चेरेन चेतसा अगारं अज्जावसामि। मुत्त चागो पयत पाने वोसग्रतो याच योगो दान संविभागरतोति। इति खोते नंदिय चागं आरभ अज्जत्तं सति उपट्ठापेतब्बा।
පුනච පරංතුවන් නන්දිය දේවතා අනුස්සරෙයාසි යා දේවතා අතික්කම්මේව කබලෙන් කාරාහාර භක්කානන් දේවානන් සාව්‍යතං අඤ්ඤතරං මනෝමයං කායං උපපන්නා සාකරණීයං අත්තනෝන සමනුපස්සන්ති කතස්සවා පතිචයං සේයතාපි නන්දිය භික්ඛු අසමය විමුක්තෝ කරණීයං අත්තනෝන සමනුපස්සති කතස්සවා පතිචයං ඒවමේව කෝ නන්දිය යාතා දේවතා අතික්කම්මේව කබලින්කාරාහාර භක්කානං දේවානං සාව්‍යතං අඤ්ඤතරං මනෝමයං කායං උපපන්නා සාකරණීයං අත්තනෝන සමනුපස්සන්ති කතස්සවා පතිචයං විතිඛෝතේ නන්දිය දේවතා ආරබ්භ අජ්ජත්තං සතිඋපට්ඨා පේතබ්බා ඉතිඛෝතේ නන්දිය දේවතා ආරබ්භ අජ්ජත්තං සතිඋපට්ඨා පේතබ්බා ඉමේහිඛෝ නන්දිය ඒකාදසහි ධම්මේහි සමන්නාගතෝ අරිය ශාවකෝ ඉමේහිඛෝ නන්දිය ඒකාදසහි ධම්මේහි සමන්නාගතෝ අරිය ශාවකෝ පජාතේව පාපකේ අකුසලේ ධම්මේන උපාදීයති සේයතාපි නන්දිය කුම්භෝ නික්කුජ්ජෝ වමතේව උදකං නොවන්තම් පච්චා වමති සේයථාවාපන නන්දිය සුක්ඛේ තිනදායේ අග්ගි මුක්ඛෝ ඩහං යේව ගච්ඡති නොදඩ්ඩම් පච්චුදාවත්තති ඒවමේව කෝ නන්දිය ඉමේහි දසයි ධම්මේහි සමන්නාගතෝ අරිය ශාවකෝ පජාතේව පාපකේ අකුසලේ ධම්මේන උපාදීයති තී සුභෝති සුත්තං අතකෝ ආයස්මා සුභෝති සද්ධේන භික්ඛුනා සද්ධින් යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසේදී ඒකමන්තං නිසින්නෝ කෝ ආයස්මන්තං සුභූතිං භගවා ඒතදවෝච කෝ නාමෝ අයං සුභූති භික්ඛුති සද්ධෝ නාමයන් භන්තේ භික්ඛු සද්දස්ස උපාසකස්ස පුත්තෝ සද්ධා අගාරස්මා අනගාරියම් පබ්බජිතෝති කච්චපනායන් සුභූති සද්ධෝ භික්ඛු සද්දස්ස උපාසකස්ස පුත්තෝ සද්ධා අගාරස්මා අනගාරියං පබ්බජිතෝ සන්දිස්සති සද්ධා පදානේ සූති ඒතස්ස භගවා කාලෝ ඒතස්ස සුගත කාලෝ යං භගවා සද්ධස්ස සද්ධා පදානානි භාසෙයේ ඉදානාහං ජානිස්සාමි යදිවායම් භික්ඛු සන්දිස්සති සද්ධා පදානේසු යදිවානෝති තේනහි සුභූති සුනාහි සාධුකං මනස කරෝහි භාසිස්සාමීති ඒවං භන්තේ තිඛෝ ආයස්මා සුභූති භගවතෝ පච්චස්සෝසි භගවා ඒතදවෝච ඉද සුභූති භික්ඛු සීලවාහෝති පාතිමොක්ඛ සංවර සංගුතෝ විහෙරති ආචාර ගෝචර සම්පන්නෝ අනුමත්තේසු වජ්ජේසු භයදස්සාවි සමාදාය සික්ඛති සික්ඛාපදේසු
යම්පි සුභූති භික්ඛු සීලවා හෝති සමාදාය සික්ඛති සික්ඛාපදේසු ඉදම්පි සුභූති සද්ධස්ස සද්ධාපදානං හෝති පුනච පරං සුභූති භික්ඛු බහුසුතෝ හෝති සුත ධරෝ සුත සන්නිචයෝ ඒතේ ධම්මා ආදි කල්යාණා මජ්ජේ කල්යාණා පරියෝසාන කල්යාණා සාත්තා සබ්බ්‍යංජනා කේවල පරිපුන්නං පරිසුද්ධං බ්‍රහ්මචරියං අභිවදಂತಿ තථා රූපස්ස ධම්මා බහුසුතා හොಂತಿ දතා වචසා පරිචිතා මනසානුපෙක්ඛිතා දිට්ඨියා සුප්පටි විද්ධා යම්පි සුභූති භික්ඛු බහුසුතෝ හෝති දිට්ඨියා සුප්පටි විද්ධා ඉදම්පි සද්ධස්ස සද්ධාපදානං හෝති පුනච පරං සුභූති භික්ඛු කල්යාණ මිත්තෝ හෝති කල්යාණ සහායෝ කල්යාණ සම්පවංකෝ යම්පි සුභූති භික්ඛු කල්යාණ මිත්තෝ හෝති කල්යාණ සහායෝ කල්යාණ සම්පවංකෝ ඉදම්පි සුභූති සද්ධස්ස සද්ධාපදානං හෝති පුනච පරං සුභූති භික්ඛු සුවචෝ හෝති සෝවචස්ස කරණේහි ධම්මේහි සමන්නාගතෝ කමෝ පදක්ඛිනක් ගාහි අනුශාසනින් යම්පි සුභූති භික්ඛු සුවචෝ හෝති සෝවචස්ස කරණේහි ධම්මේහි සමන්නාගතෝ කමෝ පදක්ඛිනක් ගාහි අනුශාසනින් ඉදම්පි සුභූති සද්ධස්ස සද්ධාපදානං හෝති පුනච පරං සුභූති භික්ඛු යානිතානි සබ්‍රාහ්මචාරේණං උච්චාවචානි කිං කරණීයානි තත්ථ දක්ඛෝ හෝති අනලසෝ තත්ත්‍රෝ පායාය වීමංසාය සමන්නාගතෝ අලංකාතුං අලං සංවිධාතුං යම්පි සුභූති භික්ඛු යානිතානි සබ්‍රාහ්මචාරේණං උච්චාවචානි කිං කරණීයානි තත්ථ දක්ඛෝ හෝති අනලසෝ තත්ත්‍රෝ පායාය සමන්නාගතෝ අලංකාතුං අලං සංවිධාතුං ඉදම්පි සුභූති සද්ධස්ස සද්ධාපදානං හෝති පුනච පරං සුභූති භික්ඛු ධම්මකාමෝ හෝති පිය සමුදාහාරෝ අභිධම්මේ අභිවිනයේ උලාර පාමජ්ජෝ යම්පි සුභූති භික්ඛු ධම්මකාමෝ හෝති පිය සමුදාහාරෝ අභිධම්මේ අභිවිනයේ උලාර පාමොජ්ජෝ ඉදම්පි සුභූති සද්ධස්ස සද්ධාපදානං හෝති පුනච පරං සුභූති භික්ඛු ආරද්ධ විරියෝ විහෙරති අකුසලානං ධම්මානං පහනාය කුසලානං ධම්මානං උපසම්පදාය තාමවා දල්හ පරක්කමෝ අනෙක්කිත්ත දුර කුසලේසු ධම්මේසු යම්පි සුභූති භික්ඛු ආරද්ධ විරියෝ විහෙරති අකුසලානං ධම්මානං පානාය කුසලානං ධම්මානං උපසම්පදාය තාමවා දල්හ පරක්කමෝ අනෙක්කිත්ත දුර කුසලේසු ධම්මේසු ඉදම්පි සුභූති සද්ධස්ස සද්ධාපදානං හෝති පුනච පරං සුභූති භික්ඛු චතුන්නං ඥානානං ආභිචේතසිකානං දිට්ඨ ධම්ම සුඛ විහාරාණං නිකාමලාභී හෝති අකිච්ඡලාභී අකසිරලාභී යම්පි සුභූති භික්ඛු චතුන්නං ඥානානං ආභිචේතසිකානං දිට්ඨ ධම්ම සුඛ විහාරාණං නිකාමලාභී හෝති අකිච්ඡලාභී අකසිරලාභී ඉදම්පි සුභූති සද්ධස්ස සද්ධාපදානං හෝති
පුනච පරං සුභූති භික්ඛු අනේක වේතං කුබ්බේ නිවාසං අනුස්සරති සේයතේදං ඒකම්පි ජාතින් දේපි ජාතියෝ තිස්සෝපි ජාතියෝ චතස්සෝපි ජාතියෝ පංචපි ජාතියෝ දසපි ජාතියෝ වීසම්පි ජාතියෝ තිංසම්පි ජාතියෝ චත්තාරි සම්පි ජාතියෝ පඤ්ඤා සම්පි ජාතියෝ ජාති සතම්පි ජාති සහස්සම්පි ජාති සත සහස්සම්පි අනේකේපි සංවට්ඨ කප්පේ අනේකේපි විවට්ඨ කප්පේ අනේකේපි සංවට්ඨ විවට්ඨ කප්පේ අමුත්තාසින් ඒවං නාමෝ ඒවං ගුත්තු ඒවං වන්නෝ ඒවමාහාරු ඒවං සුඛ දුක්ඛ පටිසංවේදී ඒවමායු පරියන්තු සෝතතු චුතු අමුත්ත උදපාදින් තත්තාපාසින් ඒවං නාමෝ ඒවං ගුත්තු ඒවං වන්නෝ ඒවමාහාරු ඒවං සුඛ දුක්ඛ පටිසංවේදී ඒවමායු පරියන්තු සෝතතු චුතු ඉදූපපන්නෝති ඉතිසාකාරං සෞද්දේශං අනේක විහිතං කුබ්බේ නිවාසං අනුස්සරති යම්පි සුභූති භික්ඛු අනේක විහිතං කුබ්බේ නිවාසං අනුස්සරති සේයතේදං ඒකම්පි ජාතින් දේපි ජාතියෝ ඉතිසාකාරං සෞද්දේශං අනේක විහිතං කුබ්බේ නිවාසං අනුස්සරති ඉදම්පි සුභූති සද්දස්ස සද්ධා ප්‍රදානං හෝති පුනච පරං සුභූති භික්ඛු දිබ්බේන චක්ඛුනා විසුද්ධේන අතික්කන්ත මානුසකේන සත්තේ පස්සති චවමානේ උපපජ්ජමානේ හීනේ පනීතේ සුවන්නේ දුබ්බන්නේ සුගතේ දුග්ගතේ යථා කම්මෝපගේ සත්තේ පජානාති ඉමේ වත භොන්තෝ සත්තා කාය දුච්චරිතේන සමන්නාගතා වචේ දුච්චරිතේන සමන්නාගතා මනෝ දුච්චරිතේන සමන්නාගතා අරියානං උපවාදකා මෙච්ඡා දිට්ඨිකා මෙච්ඡා දිට්ඨි කම්ම සමාදානා ඒ කායස්ස භේදා පරම්මරණ අපායං දුග්ගතිං විනිපාතං නිරයං උපපන්නා ඉමේ වාපන භන්තෝ සත්තා කාය සුචරිතේන සමන්නාගතා වචී සුචරිතේන සමන්නාගතා මනෝ සුචරිතේන සමන්නාගතා අරියානං අනුපවාදකා සම්මා දිට්ඨිකා සම්මා දිට්ඨිකම්ම සමාදානා ඒ කායස්ස භේදා පරම්මරණ සුගතින් සග්ගං ලෝකං උපපන්නාති ඉති දිබ්බේන චක්ඛුනා විසුද්ධේන අතික්කන්ත මානුසකේන සත්තේ පස්සති චවමානේ උපපජ්ජමානේ හීනේ පනීතේ සුවන්නේ දුබ්බන්නේ සුගතේ දුග්ගතේ යථා කම්මෝපගේ සත්තේ පජානාති යම්පි සුභූති භික්ඛු දිබ්බේන චක්ඛුනා විසුද්ධේන යථා කම්මෝපගේ සත්තේ පජානාති ඉදම්පි සුභූති සද්දස්ස සද්ධා ප්‍රදානං හෝති පුනච පරං සුභූති භික්ඛු ආසවානං khaya අනාසවං චේතෝ විමුක්තිං පඤ්ඤා විමුක්තිං දිට්ඨේව ධම්මේ සයං අභිඤ්ඤා සච්චිකත්වා උපසම්පජ්ජ විහෙරති යම්පි සුභූති භික්ඛු ආසවානං khaya සච්චිකත්වා උපසම්පජ්ජ විහෙරති ඉදම්පි සුභූති සද්දස්ස සද්ධා ප්‍රදානං හෝති තී ඒවං උත්තේ ආයස්මා සුභූති භගවන්තං ඒතදවෝච
यानि मानि भन्ते भगवता साद्धस्स साद्धा पदानानि भासितानि संविज्जन्ति तानि इमस्स भिक्खुनो अयञ्च भिक्खुवे तेषु सन्दिश्यति अयं भन्ते भिक्खु शीलवा होति पाति मोक्ख संवर संगतो विहरति आचार गोचर संपन्नो अनुमत्तेषु वज्जेषु भयदस्सावि समादाय सिक्खति सिक्खापदेषु अयं भन्ते भिक्खु बहुसुतो होति सुतधरो सुतसन्निचयो ये ते धम्मा आदि कल्याणा मज्जे कल्याणा पर्योसान कल्याणा सात्ता सव्यंजना केवल परिपुन्नं परिशुद्धं ब्रह्मचर्यं अभिवदन्ति तथा रूपास्त धम्मा बहुसुता हुंति धता वचसा परिचिता मनसानुपेक्षिता दिठ्या सुप्पटिविद्धा अयं भन्ते भिक्खु कल्याण मित्तो कल्याण सहायो कल्याण संपवंको अयं भन्ते भिक्खु सुवचो होति सोवचस्स करने हि धम्मे हि समन्नागतो खमो पदक्खिनग्गाहि अनुशासनिं अयं भन्ते भिक्खु यानि तानि सब्रह्मचारीनां उच्चावचानि किं करणीयानि तत्थ दक्खो होति अनलसो तत्रोपायाय वीमंसाय समन्नागतो अलंकातुं अलं संविधातुं अयं भन्ते भिक्खु धम्मकामो होति पिय समुदाहारो अभिधम्मे अभिविनये उलार पामुज्जु अयं भन्ते भिक्खु आराध्य विरियो विहरति तामवा दल्ह पराक्रमो अनिक्खित्त धुरो कुशलेषु धम्मेषु अयं भन्ते भिक्खु चतुर्णं जानानं अभिचेतसिकानं दिट्ट धम्म सुख विहारानं निकामलाभी होति अकिच्छलाभी अकसिरलाभी अयं भन्ते भिक्खु अनेक विहितं पुब्बे निवासं अनुसरति सेयथीदं एकंपि जातिं द्वेपि जातियो इति साकारं सौद्देशं अनेक विहितं पुब्बे निवासं अनुसरति अयं भन्ते भिक्खु दिव्येन चक्षुना विशुद्धेन अतिक्कन्त मानुषकेन यथा कम्मोपगे सत्ते पजानाति अयं भन्ते भिक्खु आसवानं खया सच्चिकत्वा उपसंपज्य विहरति यानि मानि भन्ते भगवता साद्धस्स साद्धा पदानानि भासितानि संविज्जन्ति तानि इमस्स भिक्खुनो अयञ्च भिक्खु एतेषु सन्दिश्यतीति साधु साधु सुभूति तेन हि त्वं सुभूति इमिना साद्धेन भिक्खुना साद्धिं विहरेयासि यदा च त्वं सुभूति आकंक्षेयासि तथागतं दस्सनाय इमिना च साद्धेन भिक्खुना साद्धिं उपसंकमेयासि तथागतं दस्सनायाति मित्तानि संससुत्तं मित्ताय भिक्खवे चेतो विमुत्तिया आसेविताय भाविताय बहुली कताय यानी कताय वत्थु कताय अनुठिताय परिचिताय सुसमारद्धाय
एकादशानि संसपाटिकंखा खतमे एकादश सुखं सुपति सुखं पटि बुज्झति न पापकं सुपिनं पश्यति मनुष्यानं पियो होति अमनुष्यानं पियो होति देवता रक्षन्ति नास अग्गिवा विसंवा सत्थंवा खमति तुवठं चित्तं समाधियति मुखवन्नो विप्पसीदति असम्मूल्लो कालं करोति उत्तरिं अप्पटि विज्जन्तो ब्रह्मलोकोपगो होति मित्ताय भिक्खवे चेतो विमुत्तिया आसेविताय भाविताय बहुली कताय यानी कताय वत्तु कताय अनुट्ठिताय परिचिताय सुसमाराध्याय इमे एकादशानि संसपाटिकंखाति अट्ठकनागर सुत्तं एकं समयं आयस्मा आनंदो वेशालियं विहरति बेलुव गामके तेन खोपन समयेन दशमो गहपति अट्ठक नागरो पाटली पुत्तं अनुपत्तो होति केनचि देव करणीयेन अथको दशमो गहपति अट्ठक नागरो येन कुक्कुटा रामो येन अन्यतरो भिक्कु तेनुपसंकमि उपसंकमित्वा तं भिक्खुं एतदवोचे अहं नुखो भन्ते आयस्मा आनन्दो एतरहि विहरति दस्सन कामाहिमयं भन्ते आयस्मन्तं आनन्दन्ति एसो गहपति आयस्मा आनन्दो वेशालियं विहरति बेलुव गामकेति अथको दशमो गहपति अट्ठक नागरो पाटली पुत्ते तंकरणीयं तीरित्वा येन वेशाली बेलुव गामको येनायस्मा आनन्दो तेनुपसंकमि उपसंकमित्वा आयस्मन्तं आनन्दं अभिवादित्वा एकमन्तं निषीदि एकमन्तं निषिन्नोको दशमो गहपति अट्ठक नागरो आयस्मन्तं आनन्दं एतदवोचे अत्तिनुखो भन्ते आनन्द तेन भगवता जानता पश्यता अरहता सम्मा संबुद्धेन एक धम्मो सम्मदक्खातो यत्त भिक्कुनो अप्पमत्तस्स आतापिनो पैतत्तस्स विहरतु अविमुत्तं वा चित्तं विमुच्यति अपरिक्खीना वा आसवा परिक्खीनं गच्छन्ति अननुपत्तं वा अनुत्तरं योगक्षेमं अनुपापुनातीति अत्तिखो गहपति तेन भगवता जानता पश्यता अरहता सम्मा संबुद्धेन एक धम्मो सम्मदक्खातो यत्त भिक्कुनो अप्पमत्तस्स आतापिनो पैतत्तस्स विहरतु अविमुत्तं वा चित्तं विमुच्यति अपरिक्खीना वा आसवा परिक्खयं गच्छन्ति अननुपत्तं वा अनुत्तरं योगक्षेमं अनुपापुनातीति कतमोच पन भन्ते आनन्द तेन भगवता जानता पश्यता अरहता सम्मा संबुद्धेन एक धम्मो सम्मदक्खातो यत्त भिक्कुनो अप्पमत्तस्स आतापिनो पैतत्तस्स विहरतु अविमुत्तं वा चित्तं विमुच्यति अपरिक्खीना वा आसवा परिक्खयं गच्छन्ति
අනනුපත්තං වා අනුත්තරං යෝගක්ඛේමං අනුපාපුනාති ති ඉදගහපති භික්ඛු විවිච්ඡේව කාමේහි විවිච්ඡා කුසලේහි ධම්මේහි සවිතක්ඛං සවිචාරං විවේකජං පීති සුඛං පඨමං ඥානං උපසම්පජ්ජ විහෙරති සෝ ඉති පටිසංචික්ඛති ඉදං භික්ඛු පඨමං ඥානං අභිසංකතං අභිසංචේතිතං යං කෝපන කිංචි අභිසංකතං අභිසංචේතිතං තදනිච්ඡන් නිරෝධ ධම්මන්ති පජානාති සෝ තත්තඨිතෝ ආසවානං khයං පාපුනාති නෝචේ ආසවානං khයං පාපුනාති තේනේව ධම්මරාගේන තාය ධම්මනන්දියා පංචන්නං ඕරං භාගියානං සංයෝජනානං පරික්ඛයා ඕපපාතිකෝ හෝති තත්ත පරිනිබ්බායි අනාවත්ති ධම්මෝ තස්මා ලෝකා අයං පික්ඛෝ ගහපති තේන භගවතා ජානතා පස්සතා අරහතා සම්මා සම්බුද්ධේන ඒක ධම්මෝ සම්මදක්ඛාතු යත් භික්ඛුනෝ අප්පමත්තස්ස ආතාපිනෝ පහිතත්ස්ස විහෙරතු අවිමුත්තං වා චිත්තං විමුච්ඡති අපරික්ඛීනාව ආසව පරික්ඛයං ගච්ඡanti අනනුපත්තං වා අනුත්තරං යෝගක්ඛේමං අනුපාපුනාති පුනච පරං ගහපති භික්ඛු විතක්ක විචාරාණං රූප සමා අජ්ජත්තං සම්පසාදනං චේතසෝ ඒකෝදි භාවං අවිතක්කං අවිචාරං සමාධිජං පීති සුඛං ဒုတိယං ඥානං උපසම්පජ්ජ විහෙරති තတိယං ඥානං චතුත්ථං ඥානං උපසම්පජ්ජ විහෙරති සෝ ඉති පටිසංචික්ඛති ඉදං පිඛෝ චතුත්ථං ඥානං අபிසංකතං අபிසංචේතිතං යං කෝපන කිංචි අபிසංකතං අபிසංචේතිතං තදනිච්ඡන් නිරෝධ ධම්මන්ති පජානාති සෝ තත්තඨිතෝ ආසවානං khයං පාපුනාති නෝචේ ආසවානං khයං පාපුනාති තේනේව ධම්මරාගේන තාය ධම්මනන්දියා පංචන්නං ඕරං භාගියානං සංයෝජනානං පරික්ඛයා ඕපපාතිකෝ හෝති තත්ත පරිනිබ්බායි අනාවත්ති ධම්මෝ තස්මා ලෝකා අයං පික්ඛෝ ගහපති තේන භගවතා ජානතා පස්සතා අරහතා සම්මා සම්බුද්ධේන ඒක ධම්මෝ සම්මදක්ඛාතු යත් භික්ඛුනෝ අපමත්තස්ස ආතාපිනෝ පහිතත්ස්ස විහෙරතු අවිමුත්තං වා චිත්තං විමුච්ඡති අපරික්ඛීනාව ආසව පරික්ඛයං ගච්ඡanti අනනුපත්තං වා අනුත්තරං යෝගක්ඛේමං අනුපාපුනාති පුනච පරං ගහපති භික්ඛු මෙත්තා සාගතේන චේතසා ඒකං දිසං පරිත්වා විහෙරති තථා ဒုတိယං තථා තတိယං තථා චතුත්ථං ඉති උද්ධ මදෝ තිරියං සබ්බදි සබ්බ තත්තාය සබ්බාවන්තං ලෝකං මෙත්තා සහගතේන චේතසා විපුලේන මාග්ගතේන අප්පමානේන අවේරේන අබ්භ්‍යාපජ්ජේන පරිත්වා විහෙරති සෝ ඉති පටිසංචික්ඛති අයං පික්ඛෝ මෙත්තා චේතෝ විමුක්ති අபிසංකතා අபிසංචේතිතා යං කෝපන කිංචි අபிසංකතං අபிසංචේතිතං තදනිච්ඡන් නිරෝධ ධම්මන්ති පජානාති සෝ තත්තඨිතෝ ආසවානං khයං පාපුනාති
නෝචේ ආසවානං ඛයං පාපුනාති තේනේව ධම්මරාගේන තාය ධම්මනන්දියා පංචන්නං ඕරං භාගියානං සංයෝජනානං පරික්ඛයා ඕපපාතිකෝ හෝති තත්ත පරිනිබ්බායි අනාවත්ති ධම්මෝ තස්මා ලෝකා අයං පිඛෝ ගහපති තේන භගවතා ජානතා පස්සතා අරහතා සම්මා සම්බුද්ධේන ඒක ධම්මෝ සම්මදක්ඛාතෝ යත්ත භික්ඛුනෝ අප්පමත්තස්ස ආතාපිනෝ පයිතත්තස්ස විහෙරතු අවිමුත්තං වා චිත්තං විමුච්ඡති අපරික්ඛීනාවා ආසවා පරික්ඛයං ගච්ඡanti අනනුප්පත්තං වා අනුත්තරං යෝගක්ඛේමං අනුපාපුනාති පුනච පරං ගහපති භික්ඛු කරුණා සාගතේන චේතසා මුදිතා සාගතේන චේතසා උපේක්ඛා සාගතේන චේතසා ඒකං දිසං පරිත්‍වා විහෙරති තථා ဒුතියං තථා තතියං තථා චතුත්ථං ඉති උද්ධමධෝ තිරියං සබ්බ දිසබ්බ තත්තාය සබ්බාවන්තං ලෝකං උපේක්ඛා සාගතේන චේතසා විපුලේන මහග්ගතේන අප්පමානේන අවේරේන අභ්‍යාපජ්ජේන පරිත්‍වා විහෙරති සෝ ඉති පටිසංචික්ඛති අයං පිඛෝ උපේක්ඛා චේතෝ විමුක්ති අபிසංඛතා අபிසංචේතිතා යං කෝපන කිංචි අபிසංඛතං අபிසංචේතිතං තද නිච්ඡන් නිරෝධ ධම්මන්ති පජානාති සෝ තත්ඨිතෝ ආසවානං ඛයං පාපුනාති නොචේ ආසවානං ඛයං පාපුනාති තේනේව ධම්මරාගේන තාය ධම්මනන්දියා පංචන්නං ඕරං භාගියානං සංයෝජනානං පරික්ඛයා ඕපපාතිකෝ හෝති තත්ත පරිනිබ්බායි අනාවත්ති ධම්මෝ තස්මා ලෝකා අයං පිඛෝ ගහපති තේන භගවතා ජානතා පස්සතා අරහතා සම්මා සම්බුද්ධේන ඒක ධම්මෝ සම්මදක්ඛාතෝ යත්ත භික්ඛුනෝ අප්පමත්තස්ස ආතාපිනෝ පහිතත්තස්ස විහෙරතු අවිමුත්තං වා චිත්තං විමුච්ඡති අපරික්ඛීනාවා ආසවා පරික්ඛයං ගච්ඡanti අනනුප්පත්තං වා අනුත්තරං යෝගක්ඛේමං අනුපාපුනාති පුනච පරං ගහපති භික්ඛු සබ්බ සෝරූප සංඥානං සමතික්කමා පටිඝ සංඥානං අත්තංගමා නානත්ත සංඥානං අමනසිකාරා අනන්තෝ ආකාසෝති ආකාසානං චායතනං උපසම්පජ්ජ විහෙරති සෝ ඉති පටිසංචික්ඛති අයං පිඛෝ ආකාසානං චායතන සමාපatti අபிසංඛතා අபிසංචේතිතා යං කෝපන කිංචි අபிසංඛතං අபிසංචේතිතං තද නිච්ඡන් නිරෝධ ධම්මන්ති පජානාති සෝ තත්ඨිතෝ ආසවානං ඛයං පාපුනාති නොචේ ආසවානං ඛයං පාපුනාති තේනේව ධම්මරාගේන තාය ධම්මනන්දියා පංචන්නං ඕරං භාගියානං සංයෝජනානං පරික්ඛයා ඕපපාතිකෝ හෝති තත්ත පරිනිබ්බායි අනාවත්ති ධම්මෝ තස්මා ලෝකා අයං පිඛෝ ගහපති තේන භගවතා ජානතා පස්සතා අරහතා සම්මා සම්බුද්ධේන ඒක ධම්මෝ සම්මදක්ඛාතෝ යත්ත භික්ඛුනෝ අප්පමත්තස්ස ආතාපිනෝ පහිතත්තස්ස විහෙරතු අවිමුත්තං වා චිත්තං විමුච්ඡති
අපරික්ඛීනාව ආසව පරික්ඛයං ගච්ඡanti අනනුපත්තං වා අනුත්තරං යෝගක්ඛේමං අනුපාපුනාති. පුනච පරංගහපති භික්ඛු සබ්බසෝ ආකාසානං චායතනං සමතෙක්ඛම්ම අනන්තං විඤ්ඤාණන්ති විඤ්ඤාණං චායතනං උපසම්පජ්ජ විහෙරති. සබ්බසෝ විඤ්ඤාණං චායතනං සමතෙක්ඛම්ම නත්ති කිංචීති ආකින්චඤ්ඤායතනං උපසම්පජ්ජ විහෙරති. සෝ ඉති පටිසංචික්ඛති අයම්පිකෝ ආකින්චඤ්ඤායතන සමාපත්ති අභිසංඛතා අභිසංචේතිතා යං කෝපනකින්චි අභිසංඛතං අභිසංචේතිතං තදනිච්ඡන් නිරෝධ ධම්මන්ති පජානාති. සෝ තත්ථිතෝ ආසවානං khයං පාපුනාති නෝචේ ආසවානං khයං පාපුනාති තේනේව ධම්ම රාගේන තාය ධම්ම නන්දියා පංචන්නං ඕරං භාගියානං සංයෝජනානං පරික්ඛයා ඕපපාතිකෝ හෝති තත්ත පරිනිබ්බායි අනාවත්ති ධම්මෝ තස්මා ලෝකා. අයං පික්ඛෝ ගහපති තේන භගවතා ජානතා පස්සතා අරහතා සම්මා සම්බුද්ධේන ඒක ධම්මෝ සම්මදක්ඛාතෝ තත්ත භික්ඛුනෝ අප්පමත්තස්ස ආතාපිනෝ පහිතත්තස්ස විහෙරතු. අවිමුත්තං වා චිත්තං විමුච්ඡති අපරික්ඛීනාව ආසව පරික්ඛයං ගච්ඡanti අනනුපත්තං වා අනුත්තරං යෝගක්ඛේමං අනුපාපුනාති තී. ඒවං උත්තේ දසමෝ ගාපති අට්ඨක නාගරෝ ආයස්මන්තං ආනන්දං ඒතද වූචේ සේයථාපි භන්තේ ආනන්ද පුරිසෝ ඒකං නිදිමුඛං ගවේ සන්තු සකිදේව ඒකාදස නිදිමුඛානි අධිගච්ඡෙයේ ඒවමේව කෝ අහං භන්තේ ඒකං අමත ద్వාරං ගවේ සන්තු සකිදේව ඒකාදසන්නං අමත ద్వාරානං අලත්තං සවනායේ සේයථාපි භන්තේ පුරිසස්ස අගාරං ඒකාදස ద్వාරං සෝ තස්මින් අගාරේ ආදිත්තේ ඒකමේකේන පිද්වාරේන සක්කුනෙයේ අත්තානං සොත්තිං කාතුං. ඒවමේව කෝ අහං භන්තේ ඉමේසං ඒකාදසන්නං අමත ద్వාරානං ඒකමේකේනපි අමතද්වාරේන සකුනිස්සාමි අත්තානං සොත්තිං කාතුං. ඉමේහි නාම භන්තේ අඤ්ඤතිත්‍ය ආචර්යස්ස ආචර්ය ධනං පරියේසිස්සන්ති කිං පනාහං ආයස්මතෝ ආනන්දස්ස පූජං න කරිස්සාමීති. අතකෝ දසමෝ ගහපති අට්ඨක නාගරෝ වේසාලිකංච පාටලි පුත්තකංච භික්ඛු සංඝං සන්නිපාතෙත්වා පනීතේන ඛාදනීයේන භෝජනීයේන සහත්තා සන්තප්පේසි සම්පවාරේසි ඒකමේකංච භික්ඛුම් පච්චේක දුස්සයුකේන අච්ඡාදේසි ආයස්මන්තං ච ආනන්දන්ති චීවරේන ආයස්මතා ච ආනන්දස්ස පංචසතං විහාරං කාරාපේසීති. ගෝපාලක සුත්තං ඒකාදසහි භික්ඛවේ අංගේහි සමන්නාගතෝ ගෝපාලකෝ අභබ්බෝ ගෝගණං පරිහරිතුම් පාතිකත්තං කතමේහි ඒකාදසහි ඉද භික්ඛවේ ගෝපාලකෝ න රූපඤ්ඤෝ හෝති
न लखन कुशलो होती न आसाटिकं साटेता होती न वनं पटिच्छा देता होती न धूमं कत्ता होती न तिथं जानाति न पीतं जानाति न वीथिं जानाति न गोचर कुशलो होती अनवशेष दोही च होती ये ते उसभा गो पितरो गो परिनायका तेन अतिरेक पूजाय पूजेता होती इमे हिखो भिक्कवे एकादशय अंगे हि समन्नागतो गोपालको अभब्बो गोगणं परिहरितुं पातिकत्तुं एवमेव को भिक्कवे एकादशहि धम्मेहि समन्नागतो भिक्खु अभब्बो इमस्मिं धम्म विनये बुद्धिं विरुल्लिं वेपुल्लं आपज्जितुं कतमेहि एकादशहि इद भिक्कवे भिक्कुन रूपन्यो होति न लखन कुशलो होति न आसाटिकं साटेता होति न वनं पटिच्छा देता होति न धूमं कत्ता होति न तिथं जानाति न पीतं जानाति न गोचर कुशलो होति अनवशेष दोही च होति ये ते भिक्खु थेरा रत्तन्यो चिरपब्बजिता संघ पितरो संघ परिनायका तेन अतिरेक पूजाय पूजेता होती कथंच भिक्कवे भिक्कुन रूपन्यु होती इद भिक्कवे भिक्कुयं किंचि रूपं सब्बं तं रूपं चत्तारि महाभूतानि चतुर्नञ्च महाभूतानं उपादाय रूपन्ति यथा भूतं नप्पजानाति एवं को भिक्कवे भिक्कुन रूपन्यु होति कथञ्च भिक्कवे भिक्कुन लखन कुशलो होति इद भिक्कवे भिक्कु कम्म लखनो बालो कम्म लखनो पंडितोति यथा भूतं नप्प जानाति एवं को भिक्कवे भिक्कुन लखन कुशलो होति कथञ्च भिक्कवे भिक्कुन आसाटिकं साटेता होति इद भिक्कवे भिक्कु उप्पन्नं कामवितक्कं अधिवासेति नप्पजहति न विनोदेति न व्यन्ति करोति न अनभावं गमेति उप्पन्नं व्यापादवितक्कं अधिवासेति नप्पजहति न विनोदेति न व्यन्ति करोति न अनभावं गमेति उप्पन्नं विहिंसा वितक्कं अधिवासेति नप्पजहति न विनोदेति न व्यन्ति करोति न अनभावं गमेति उप्पन्नुप्पन्ने पापके अकुसले धम्मे अधिवासेति नप्पजहति न विनोदेति व्यन्ति करोति न अनभावं गमेति एवं को भिक्कवे भिक्कुन आसाटिकं साटेता होति कथञ्च भिक्कवे भिक्कुन वनं पटिच्छा देता होति इद भिक्कवे भिक्कु चक्खुना रूपं दिस्वा निमित्तग्गाहि होति अनुव्यञ्जनग्गाहि यत्थाधिकरणमेनं चक्खुन्द्रियं असंहुतं विहरन्तं अभिज्ञा दोमनस्सा पापका अकुशला धम्मा अन्वासवेयुं तस्स संवराय न पटिपज्जति न रक्षति चक्खुन्द्रियं चक्खुन्द्रियेन संवरं आपज्जति
සෝතේන සද්දං සුත්වා ඝානේන ගන්ධං ගායිත්වා ජීවහාය රසං සායිත්වා කායේන පොට්ටබ්බං පුසිත්වා මනසා ධම්මං විඤ්ඤාය නිමිත්තක් ගාහි හෝති අනුභ්‍යංජනක් ගාහි යත්වා අධිකරණ මේනං මනින්ද්‍රියං අසංගතං විහරන්තං අභිජ්ජා දෝමනස්ස පාපක අකුසල ධම්මා අන්වාසවෙය්‍යං තස්ස සංවරායන පටිපජ්ජතින රක්ඛති මනින්ද්‍රියං මනින්ද්‍රියේ සංවරං නාපජ්ජති ඒවං භික්ඛවේ භික්ඛුන වනං පටිච්ඡා දේතා හෝති කතංච භික්ඛවේ භික්ඛුන ධූමං කත්තා හෝති ඉද භික්ඛවේ භික්ඛුන යථා සුතං යථා පරියත්තං ධම්මං විත්තරේන පරේ සංදේශේතා හෝති ඒවං කෝ භික්ඛවේ භික්ඛුන ධූමං කත්තා හෝති කතංච භික්ඛවේ භික්ඛුන තිත්තං ජානාති ඉද භික්ඛවේ භික්ඛුයේතේ භික්ඛු බහුසුත ආගතගම ධම්ම ධරා විනය ධරා මාතිකා ධරා තේ කාලේන කාලං උපසංකමිත්වා න පරිපුච්ඡති න පරිපඤ්ඤති ඉදම් භන්තේ කතං ඉමස්සකෝ අත්ථෝති තස්සතේ ආයස්මන්තෝ අවිවටං චේවන විචරಂತಿ අනුත්තානි කතංචන උත්තානි කරුಂತಿ අනේක විහිතේ සුචකං කාඨානීයේසු ධම්මේසු කංඛං න පටි විනෝදෙන්ති එවං ක භික්කවේ භික්ඛුන තිත්තං ජානාති කතංච භික්කවේ භික්ඛුන පීතං ජානාති ඉද භික්කවේ භික්ඛු තථාගතප්පවේදිතේ ධම්ම විනයේ දේශයමානේ න ලබති අත්ථ වේදං න ලබති ධම්ම වේදං න ලබති ධම්මෝපසංහිතං පාමුජ්ජං එවං කෝ භික්ඛවේ භික්ඛුන පීතං ජානාති කතංච භික්ඛවේ භික්ඛුන වීථින් ජානාති ඉද භික්ඛවේ භික්ඛු අරියං අට්ඨංගිකං මග්ගං යතා භූතං නප්පජානාති එවං කෝ භික්ඛවේ භික්ඛුන වීථින් ජානාති කතංච භික්ඛවේ භික්ඛුන ගෝචර කුසලෝ හෝති ඉද භික්ඛවේ භික්ඛු චත්තාරෝ සතිපට්ඨානේ යථා භූතං නප්පජානාති එවං කෝ භික්ඛවේ භික්ඛුන ගෝචර කුසලෝ හෝති කතංච භික්ඛවේ භික්ඛු අනවශේෂ දෝහි හෝති ඉද භික්ඛවේ භික්ඛුං සද්ධා ගහපතික අභිහට්ඨං පවාරෙන්ති චීවර පිණ්ඩපාත සේනාසන ගිලාන පච්චය භේසජ්ජ පරික්කාරේන තත්ත්‍ර භික්ඛු මත්තං න ජානාති පටිග්ගහනාය එවං කෝ භික්ඛවේ භික්ඛු අනවශේෂ දෝහි හෝති කතංච භික්ඛවේ භික්ඛු යේතේ භික්ඛු තේරාරත්තඤ්ඤෝ චිරපබ්බජිතා සංඝපිතරෝ සංඝපරිනායකා තේන අතිරේක පූජාය පූජේතා හෝති ඉද භික්ඛවේ භික්ඛු යේතේ භික්ඛු තේරාරත්තඤ්ඤෝ චිරපබ්බජිතා සංඝපිතරෝ සංඝපරිනායකා තේසුන මෙත්තං කාය කම්මං පච්චපට්ඨා පේති ආවේ චේවරහෝච න මෙත්තං වචේ කම්මං න මෙත්තං මනෝ කම්මං පච්චපට්ඨා පේති ආවේ චේවරහෝච
एवंखो भिक्कवे भिक्कुयेते भिक्कु थेरा प्रत्तन्यु चिर पब्बजिता संघ पितरो संघ परिनायका तेन अतिरेक पूजाय पूजेता होती। इमेहिखो भिक्कवे एकादशहि धम्मेहि समन्नागतो भिक्कु अभव्वो इमस्मिन् धम्म विनये बुद्धिं विरूलिं वे पुल्लं आपज्जितुम्। एकादशहि भिक्कवे अंगेहि समन्नागतो गोपालको भव्वो गोगणं परिहरितुं पातिकत्तुम् पतमेहि एकादशहि इद भिक्कवे गोपालको रूपन्यो होति लक्षण कुशलो होति आशा टिकन साटेता होति वनं पटिच्छा देता होति धूमं कत्ता होति तित्थं जानाति पीतं जानाति वीथिं जानाति गोचर कुशलो होति सावशेष दोहि होति। ये ते उस भागो पितरो गो परिनायका ते अतिरेक पूजाय पूजेता होती। इमेहिखो भिक्कवे एकादशहि अंगेहि समन्नागतो गोपालको भव्वो गोगणं परिहरितुं पातिकत्तुम्। एवमेव खो भिक्कवे एकादशहि धम्मेहि समन्नागतो भिक्कु भव्वो इमस्मिन् धम्म विनये बुद्धिं विरूलिं वे पुल्लं आपज्जितुम् पतमेहि एकादशहि इद भिक्कवे भिक्कुरूपन्यो होति लक्षण कुशलो होति आसाटिकं साटेता होति वनं पटिच्छा देता होति धूमं कत्ता होति तित्थं जानाति पीतं जानाति गोचर कुशलो होति तित्थं जानाति पीतं जानाति गोचर कुशलो होति सावशेष दोहि होति। ये ते भिक्खु थेरा रत्तन्यु चिर पब्बजिता संघ पितरो संघ परिनायका ते अतिरेक पूजाय पूजेता होती। कथंच भिक्कवे भिक्कुरूपन्यो होती इद भिक्कवे भिक्कुयं किंच रूपं सब्बंतं रूपं चत्तारि महाभूतानि चतुर्णंच महाभूतानं उपादाय रूपन्ति यथा भूतं पजानाति। एवं खो भिक्कवे भिक्कुरूपन्यो होति कथंच भिक्कवे भिक्कुलक्षण कुशलो होति इद भिक्कवे भिक्कु कम्मलक्षणो बालो कम्मलक्षणो पंडितोति यथा भूतं पजानाति। एवं खो भिक्कवे भिक्कुलक्षण कुशलो होति कथंच भिक्कवे भिक्कु आसाटिकं साटेता होति इद भिक्कवे भिक्कु उपन्नं कामवितक्कं नादिवासेति पजहति विनोदेति व्यन्ति करोति अनभावं गमेति उपन्नं व्यापाद वितक्कं उपन्नं विहिंसा वितक्कं उपन्नुपन्ने पापके अकुसले धम्मे नादिवासेति पजहति विनोदेति व्यन्ति करोति अनभावं गमेति। एवं खो भिक्कवे भिक्कु आसाटिकं साटेता होति कथंच भिक्कवे भिक्कुवनं पटिच्छा देता होति इद भिक्कवे भिक्कु चक्खुना रूपं दिस्वा न निमित्तग्गाहि होती
නානු ව්‍යංජනක් ගාහි යත්වාදි කරන මේනං චක්ඛුන්ද්‍රියං අසංගතං විහරන්තං අභිජ්ජා දෝමනස්ස පාපක අකුසල ධම්මා අන්වාසවේයුං තස්ස සංවරාය පටිපජ්ජති රක්ඛති චක්ඛුන්ද්‍රියං චක්ඛුන්ද්‍රියේ සංවරං ආපජ්ජති සෝතේන සද්දං සුත්වා ගානේන ගන්ධං ගායිත්වා ජීවහාය රසං සායිත්වා කායේන පොට්ටබ්බං පුසිත්වා මනසා ධම්මං විඤ්ඤායන නිමිත්තක් ගාහි හෝති නාන ව්‍යංජනක් ගාහි යත්වා අධිකරණ මේනං මනින්ද්‍රියං අසංවතං විහරන්තං අභිජ්ජා දෝමනස්ස පාපක අකුසල ධම්මා අන්වාසවේයුං තස්ස සංවරාය ආපජ්ජති ඒවං කෝ භික්කවේ භික්ඛු වනම් පටිච්ඡා දේතා හෝති කතංච භික්කවේ භික්ඛු ධූමං කත්තා හෝති ඉද භික්කවේ භික්ඛු යථා සුතං යථා පරියත්තං ධම්මං විත්තරේන පරේසං දේසේතා හෝති ඒවං කෝ භික්කවේ භික්ඛු ධූමං කත්තා හෝති කතංච භික්කවේ භික්ඛු තිත්තං ජානාති ඉද භික්කවේ භික්ඛු යේතේ භික්ඛු බෞද්ධත ආගතාගම ධම්ම ධරා විනය ධරා මාතිකා ධරා ඒ කාලේන කාලං උපසංකමිත්වා පරිපුච්ඡති පරිපඤ්ඤති ඉදම් බන්තේ කතං ඉමස්සකෝ අත්ථෝති තස්සතේ ආයස්මන්තෝ අවිවටං චේව විවරಂತಿ අනුත්තානේ කතංච උත්තානේ කරಂತಿ අනේක වේතේ සුචකං කාඨානීසු ධම්මේ සුකංකං පටිවිනෝදෙන්ති ඒවං කෝ භික්කවේ භික්ඛු තිත්තං ජානාති කතංච භික්කවේ භික්ඛු පීතං ජානාති ඉද භික්කවේ භික්ඛු තථාගතප්පවේදිතේ ධම්ම විනයේ දේශයමානේ ලබති අත්ථ වේදං ලබති ධම්ම වේදං ලබති ධම්මෝපසංහිතං පාමොජ්ජං ඒවං කෝ භික්කවේ භික්ඛු පීතං ජානාති කතංච භික්කවේ භික්ඛු වීථින් ජානාති ඉද භික්කවේ භික්ඛු අරියං අට්ඨංගිකං මග්ගං යථා භූතං පජානාති ඒවං කෝ භික්කවේ භික්ඛු වීථින් ජානාති කතංච භික්කවේ භික්ඛු ගෝචර කුසලෝ හෝති ඉද භික්කවේ භික්ඛු චත්තාරෝ සතිපට්ඨානේ යථා භූතං පජානාති ඒවං කෝ භික්කවේ භික්ඛු ගෝචර කුසලෝ හෝති කතංච භික්කවේ භික්ඛු සාවසේස දෝහි හෝති ඉද භික්කවේ භික්ඛු සද්ධා ගාපතික අභියට්ටුම් පවාරෙන්ති චීවර පින්ඩ පාත සේනාසන ගිලාන පච්චය භේසජ්ජ පරික්කාරේන තත්ත භික්ඛු මත්තං ජානාති පටිග්ගානාය ඒවං කෝ භික්කවේ භික්ඛු සාවසේස දෝහි හෝති කතංච භික්කවේ භික්ඛු යේතේ භික්ඛු තේරා රත්තඤ්ඤෝ චිරපබ්බජිතා සංඝ පිටරෝ සංඝ පරිනායකාතේ අතිරේක පූජාය පූජේතා හෝති ඉද භික්කවේ භික්ඛු යේතේ භික්ඛු තේරා රත්තඤ්ඤෝ චිරපබ්බජිතා සංඝ පිටරෝ සංඝ පරිනායකා තේසු මෙත්තං කාය කම්මං පච්චපට්ඨාපේති
ආවිචේවරහෝච මෙත්තං වචී කම්මං මෙත්තං මනෝ කම්මං පච්චපට්ඨාපේති ආවිචේවරහෝච එවං කෝ භික්කවේ භික්ඛු යේතේ භික්ඛු තේරා රත්තඤ්ඤෝ චිරපබ්බජිතා සංඝපිතරෝ සංඝපරිනායකා තේ අතිරේක පූජාය පූජේතා හෝති ඉමේහි කෝ භික්කවේ ඒකාදසේ ධම්මේහි සමන්නාගතෝ භික්ඛු භබ්බෝ ඉමස්මින් ධම්ම විනයේ බුද්ධින් විරෝලින් වේ පුල්ලං ආපජ්ජිතුන්ති පඨම සමාධි සුත්තං සාවත්ථි අතකෝ සම්බහුලා භික්ඛෝ යේන භගවා තේනුපසංකමින්සු උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසීදින්සු ඒකමන්තං නිසින්නා කෝතේ භික්ඛෝ භගවන්තං ඒතද වෝචං සියානුකෝ භන්තේ භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤී අස්ස න ආපස්මින් ආපෝ සංඤී අස්ස න තේජස්මින් තේජෝ සංඤී අස්ස න වායස්මින් වායෝ සංඤී අස්ස න ආකාසානං චායතනේ ආකාසානං චායතන සංඤී අස්ස න විඤ්ඤාණං චායතනේ විඤ්ඤාණං චායතන සංඤී අස්ස න ආකින්චඤ්ඤායතනේ ආකින්චඤ්ඤායතන සංඤී අස්ස න නේව සංඥානා සංඥායතනේ නේව සංඥානා සංඥායතන සංඤී අස්ස න ඉදලෝකේ ඉදලෝක සංඤී අස්ස න පරලෝකේ පරලෝක සංඤී අස්ස යම් පෙදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්‍රාපින සංඤී අස්ස සංඤී ච පන අස්සාති සියා භික්ඛවේ භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤී අස්ස යම් පෙදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්‍රාපින සංඤී අස්ස සංඤී ච පන අස්සාති යතා කතම් පන භන්තේ සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤී අස්ස යම් පෙදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්‍රාපින සංඤී අස්ස සංඤී ච පන අස්සාති ඉද භික්කවේ භික්ඛු ඒවං සංඤී හෝති ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බෝපදිපටිනි සග්ගෝ තන්නක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති ඒවං කෝ භික්ඛවේ සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤී අස්ස න ආපස්මින් ආපෝ සංඤී අස්ස න තේජස්මින් තේජෝ සංඤී අස්ස න වායස්මින් වායෝ සංඤී අස්ස න ආකාසානං චායතනේ ආකාසානං චායතන සංඤී අස්ස
න විඤ්ඤාණං චායතනේ විඤ්ඤාණං චායතන සංඤී අස්ස න ආකින්චඤ්ඤායතනේ ආකින්චඤ්ඤායතන සංඤී අස්ස න නේව සංඤානා සංඤායතනේ නේව සංඤානා සංඤායතන සංඤී අස්ස න ඉදලෝකේ ඉදලෝක සංඤී අස්ස න පරලෝකේ පරලෝක සංඤී අස්ස යම් පෙදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්තාපින සංඤී අස්ස සංඤී ච පන අස්සාති ဒုတိය සමාධි සුත්තං සාවත්ථි තත්ත්‍රකෝ භගවා භික්ඛු ආමන්තේසි භික්ඛවෝති බදන්තේති තේ භික්ඛු භගවතෝ පච්චස්සෝසං භගවා ඒතද වෝචේ සියානුඛෝ භික්ඛවේ භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියං පඨවි සංඤී අස්ස න ආපස්මින් ආපෝ සංඤී අස්ස න තේජස්මින් තේජෝ සංඤී අස්ස න වායස්මින් වායෝ සංඤී අස්ස න ආකාසානං චායතනේ ආකාසානං චායතන සංඤී අස්ස න විඤ්ඤාණං චායතනේ විඤ්ඤාණං චායතන සංඤී අස්ස න ආකින්චඤ්ඤායතනේ ආකින්චඤ්ඤායතන සංඤී අස්ස න නේව සංඥානා සංඤායතනේ නේව සංඥානා සංඤායතන සංඤී අස්ස න ඉදලෝකේ ඉදලෝක සංඤී අස්ස න පරලෝකේ පරලෝක සංඤී අස්ස යම් පෙදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්‍රාපින සංඤී අස්ස සංඤී ච පන අස්සාති භගවං මූලකානෝ භන්තේ ධම්මා භගවං නෙත්තිකා භගවං පටිසරණා සාධුවත භන්තේ භගවන්තඤ්ඤේව පටිභාතු ඒතස්ස භාසිතස්ස අත්ථෝ භගවතෝ සුත්වා භික්ඛු ධාරසන්ති ති තේනෛ භික්ඛවේ සුනාථ සාධුකං මනසි කරෝත භාසිස්සාමි ති එවං භන්තේ තිඛෝතේ භික්ඛු භගවතෝ පච්චස්සෝසුං භගවා ඒතද වෝචේ සියා භික්ඛවේ භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤී අස්ස යම් පෙදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තම් පරියේසිතං අනුවිචරිතං මනසා තත්තාපින සංඤී අස්ස සංඤී ච පන අස්සාති යතා කතම් පන භන්තේ සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යතා නේව පඨවියම් පඨවි සංඤී අස්ස යම් පෙදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්ථාපින සංඤී අස්ස සංඤී ච පන අස්සාති ඉද භික්ඛවේ භික්ඛු ඒවං සංඤී හෝති ඒතං සන්තං ඒතං පනේතං යදිදං සබ්බ සංඛාර සමතෝ
සබ්බෝපදීපටි නිසග්ගෝ තන්නක්ඛය විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති එවං ඛ භික්ඛවේ සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධිපටිලාභෝ යතා නේව පඨවියම් පඨවි සංඤී අස්ස යම් පිදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්ථාපින සංඤී අස්ස සංඤී චපන අස්සාති තතිය සමාධි සුත්තං සාවත්ථි අතකෝ සම්බහුලා භික්ඛෝ යේනායස්මා සාරිපුත්තෝ තේනුපසංකමින්සු උපසංකමිත්වා ආයස්මතා සාරිපුත්තේන සද්ධින් සම්මෝදින්සු සම්මෝදනීයං කතං සාරානීයං වීති සාරෙත්වා ඒකමන්තං නිසීදින්සු ඒකමන්තං නිසින්නා කෝතේ භික්ඛු ආයස්මන්තං සාරිපුත්තං ඒතද වෝචුං සියානුකෝ ආවුසෝ සාරිපුත්ත භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යතා නේව පඨවියම් පඨවි සංඤී අස්ස යම් පිදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්ථාපින සංඤී අස්ස සංඤී චපන අස්සාති සියා ආවුස භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යතා නේව පඨවියම් පඨවි සංඤී අස්ස යම් පිදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්ථාපින සංඤී අස්ස සංඤී චපන අස්සාති යතා කතම් පන ආවුසෝ සාරිපුත්ත සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යතා නේව පඨවියම් පඨවි සංඤී අස්ස යම් පිදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්ථාපින සංඤී අස්ස සංඤී චපන අස්සාති ඉදාවුස භික්ඛු එවං සංඤී යෝති ඒතං සන්තං ඒතං පනීතං යතිදං සබ්බ සංඛාර සමතෝ සබ්බෝපදීපටි නිසග්ගෝ තන්නක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති එවං ඛ ආවුසෝ සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යතා නේව පඨවියම් පඨවි සංඤී අස්ස යම් පිදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්ථාපින සංඤී අස්ස සංඤී චපන අස්සාති චතුත්ථ සමාධි සුත්තං සාවත්ථි තත්ත්‍රකෝ ආයස්මා සාරිපුත්තෝ භික්ඛු ආමන්තේසි සියානුකෝ ආවුසෝ භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යතා නේව පඨවියම් පඨවි සංඤී අස්ස න ආපස්මින් ආපෝ සංඤී අස්ස න තේජස්මින් තේජෝ සංඤී අස්ස න වායස්මින් වායෝ සංඤී අස්ස න ආකාසානං චායතනේ
ආකාසානං චායතන සංඤේ අස්ස න විඤ්ඤාණං චායතනේ විඤ්ඤාණං චායතන සංඤේ අස්ස න ආකින්චඤ්ඤායතනේ ආකින්චඤ්ඤායතන සංඤේ අස්ස න නේව සංඤානා සංඤායතනේ නේව සංඤානා සංඤායතන සංඤේ අස්ස න ඉදලෝකේ ඉදලෝක සංඤේ අස්ස න පරලෝකේ පරලෝක සංඤේ අස්ස යම් පෙදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්‍රාපින සංඤේ අස්ස සංඤේ ච පන අස්සාති දුරතෝ පිඛෝ මයං ආවුසෝ ආගච්ඡෙය්‍යම ආයස්මතෝ සාරිපුත්තස්ස සම්තිකේ ඒතස්ස භාසිතස්ස අත්ථමඤ්ඤාතං සාධවතායස්මන්තං ගේව සාරිපුත්තං පටිභාතු ඒතස්ස භාසිතස්ස අත්ථෝ ආයස්මතෝ සාරිපුත්තස්ස සුත්වා භික්ඛු ධාරෙස්සන්තිති තේන හාවුසෝ සුනාත සාධුකං මනසිකරෝත භාසිස්සාමිති ඒවමාවුසෝ තිඛෝතේ භික්ඛු ආයස්මතෝ සාරිපුත්තස්ස පච්චස්සෝසුං ආයස්මා සාරිපුත්තෝ ඒතද වූච සිය ආවුසෝ භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤේ අස්ස යම් පෙදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්‍රාපින සංඤේ අස්ස සංඤේ ච පන අස්සාති යථා කතං පනා උසෝ සාරිපුත්ත සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤේ අස්ස යම් පෙදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්‍රාපින සංඤේ අස්ස සංඤේ ච පන අස්සාති ඉදාවස භික්ඛු එවං සංඤී හෝති ඒතං සන්තං ඒතං පනේතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බෝපධි පටිනිස්සග්ගෝ තන්නක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානන්ති එවං භික්ඛු ආවුසෝ සියා භික්ඛුනෝ තථා රූපෝ සමාධි පටිලාභෝ යථා නේව පඨවියම් පඨවි සංඤේ අස්ස න ආපස්මින් ආපෝ සංඤේ අස්ස න තේජස්මින් තේජෝ සංඤේ අස්ස න වායස්මින් වායෝ සංඤේ අස්ස න ආකාසානං චායතනේ ආකාසානං චායතන සංඤේ අස්ස න විඤ්ඤාණං චායතනේ විඤ්ඤාණං චායතන සංඤේ අස්ස න ආකින්චඤ්ඤායතනේ ආකින්චඤ්ඤායතන සංඤේ අස්ස න නේව සංඤානා සංඤායතනේ නේව සංඤානා සංඤායතන සංඤේ අස්ස න ඉදලෝකේ ඉදලෝක සංඤේ අස්ස න පරලෝකේ පරලෝක සංඤේ අස්ස යම් පෙදන් දිට්ඨං සුතං මුතං විඤ්ඤාතං පත්තං පරියේසිතං අනුවිචරිතං මනසා තත්තාපින සංඤේ අස්ස සංඤේ ච පන අස්සාති අනුස්සති වග්ගෝ ဒුතියෝ තත්ත්‍රොද්ධානං
द्वे महानामा च नन्दियेन सुभूतिना च मित्ता दशमो द्वे च गोपालो चत्तारो च समाधिनाति। सामान्य वग्गो अनिच्चानुपस्सना सुत्तं एकादश हि भिक्खवे अंगे हि समन्नागतो गोपालको अभब्बो गोगणं परिहरितुं पाति कत्तुं कतमेहि एकादश हि इद भिक्खवे गोपालको न रूपञ्ञो होति न लक्षण कुशलो होति न आसाटिकं साटेता होति न वनं पटिच्छा देता होति न धूमं कत्ता होति न तिथं जानाति न पीतं जानाति न वीथिं जानाति न गोचर कुशलो होति अनवशेष दोही च होति। ये ते उसभा गोपितरो गोपरिनायका तेन अतिरेक पूजाय पूजेता होति। इमे इको भिक्खवे एकादशहि अंगेहि समन्नागतो गोपालको अभब्बो गोगणं परिहरितुं पाति कत्तुं एवमेव को भिक्खवे एकादशहि धम्मेहि समन्नागतो भिक्खु अभब्बो चक्खुस्मिं अनिच्चानुपस्सी विहरितुं अभब्बो चक्खुस्मिन् दुःखानुपस्सी विहरितुं अभब्बो चक्खुस्मिन् अनत्तानुपस्सी विहरितुं अभब्बो चक्खुस्मिन् खयानुपस्सी विहरितुं अभब्बो चक्खुस्मिन् वयानुपस्सी विहरितुं अभब्बो चक्खुस्मिन् विरागानुपस्सी विहरितुं अभब्बो चक्खुस्मिं निरोधानुपस्सी विहरितुं अभब्बो चक्खुस्मिं पटिनिस्सग्गानुपस्सी विहरितुं। सो तस्मिं घानस्मिं जिह्वाय कायस्मिं मनस्मिं रूपेषु सद्देषु गन्धेषु पोट्टब्बेषु धम्मेषु चक्खुविज्ञाने सोतविज्ञाने घानविज्ञाने जिह्वाविज्ञाने कायविज्ञाने मनोविज्ञाने चक्कु संपस्से सोत संपस्से घान संपस्से जिह्वा संपस्से काय संपस्से मनो संपस्से चक्कु संपस्सजाय वेदनाय सोत संपस्सजाय वेदनाय घान संपस्सजाय वेदनाय जिह्वा संपस्सजाय वेदनाय काय संपस्सजाय वेदनाय मनो संपस्सजाय वेदनाय रूप संज्ञाय शब्द संज्ञाय गंध संज्ञाय रस संज्ञाय पोट्टब्ब संज्ञाय धम्म संज्ञाय उपसंचेतनाय शब्द संचेतनाय गंध संचेतनाय रस संचेतनाय पोट्टब्ब संचेतनाय धम्म संचेतनाय
රූප තණ්හාය සද්ද තණ්හාය ගන්ධ තණ්හාය රස තණ්හාය පොට්ටබ්බ තණ්හාය ධම්ම තණ්හාය රූප විතක්කේ සද්ද විතක්කේ ගන්ධ විතක්කේ රස විතක්කේ පොට්ටබ්බ විතක්කේ ධම්ම විතක්කේ රූප විචාරේ සද්ද විචාරේ ගන්ධ විචාරේ රස විචාරේ පොට්ටබ්බ විචාරේ ධම්ම විචාරේ අනිච්චානුපස්සේ විහෙරිතුං දුක්ඛානුපස්සේ විහෙරිතුං අනත්තානුපස්සේ විහෙරිතුං කයානුපස්සේ විහෙරිතුං වයානුපස්සේ විහෙරිතුං විරාගානුපස්සේ විහෙරිතුං නිරෝධානුපස්සේ විහෙරිතුං පටිනිස්සග්ගානුපස්සේ විහෙරිතුන්ති ඒකාදසයි භික්ඛවේ අංගේ සමන්නාගතෝ ගෝපාලකෝ බබ්බෝ ගෝගණං පරිහරිතුං පාතිකත්තුං කතමේහි ඒකාදසහි ඉද භික්ඛවේ ගෝපාලකෝ රූපඤ්ඤෝ හෝති ඒවමේව කෝ භික්ඛවේ ඒකාදසහි ධම්මේහි සමන්නාගතෝ භික්ඛු බබ්බෝ චක්ඛුස්මින් අනිච්චානුපස්සී විහෙරිතුං පටිනිස්සග්ගානුපස්සී විහෙරිතුන්ති සාමඤ්ඤ වග්ගෝ තතියෝ රාගාදිපෙය්‍යාලෝ රාගස්ස භික්ඛවේ අභිඤ්ඤාය ඒකාදස ධම්මා භාවේ තබ්බා කතමේ ඒකාදස පඨමං ඥානං ဒුතියං ඥානං තතියං ඥානං චතුත්ථං ඥානං මෙත්තා චේතෝ විමුක්ති කරුණා චේතෝ විමුක්ති මුදිතා චේතෝ විමුක්ති උපේක්ඛා චේතෝ විමුක්ති ආකාසානං චායතනං විඤ්ඤාණං චායතනං ආකින්චඤ්ඤායතනං රාගස්ස භික්ඛවේ අභිඤ්ඤාය ඉමේ ඒකාදස ධම්මා භාවේ තබ්බති රාගස්ස භික්ඛවේ පරිඤ්ඤාය පරික්ඛයාය පහනාය ඛයාය වයාය විරාගාය නිරෝධාය ඡාගාය පටිනිස්සග්ගාය ඉමේ ඒකාදස ධම්මා භාවේ තබ්බාති දෝසස්ස මෝහස්ස කෝධස්ස උපනාහස්ස මක්ඛස්ස පලාසස්ස ඉස්සාය මච්චරියස්ස මායාය සාඨේයස්ස තම්බස්ස සාරම්භස්ස මානස්ස අතිමානස්ස මදස්ස පමාදස්ස අභිඤ්ඤාය පරිඤ්ඤාය පරික්ඛයාය අහානාය ඛයාය වයාය විරාගාය නිරෝධාය ඡාගාය පටිනිස්සග්ගාය ඉමේ ඒකාදස ධම්මා භාවේ තබ්බාති ඉදම වූච භගවා අත්තමනාතේ භික්ඛු භගවතු භාසිතං අභිනන්දුන්ති
රාගාදී පෙය්‍යාලෝ නිට්ඨිතු නවසුත්ත සහස්සානි භීයෝ පංච සතානිච්ච සත්ත පඤ්ඤාස සුත්තානි අංගුත්තර සමායුතාති ඒකාදසක නිපාතෝ නිට්ඨිතු අංගුත්තර නිකායෝ සමත්තෝ